डिसंबर दुनि अभी सुंदर विद्यालय बाह्य उपाधि जी एने फर्स्ट इयर दहनामे विश्व खंडा में अभी साक्षाकर्मान आर्थिक विद्या प्रश्नपत्र साक्षाचकर अभी दंट इन्े दिवन सेमिस्टर दिवन सामस के दिवन सामस के आर्थिक विद्या तीन प्रश्नपत्र बेसिक मैक्रो इकोनॉमिक थियरी मूलिक सार्वार्थिक विद्या बेसिक मैक्रो इकोनॉमिक थियरी व्यटते वाला संपूर्ण क्रोन मे समास के पाठम दाहतर दाहतर पाठम तमाय समकालीन आर्थिक दत्त गेट अभी नेवेदी वाला तेक पाठ अटक सहत हतक सहत कल दी ये पाठ हत पलवी पाठ में कटेने सार्वार्थिक विद्या वैधी देवनी के तुंगनी के सह हतरवनी के पटेने समुद्री जात का आदाय हत पाड़ जाति का आदाय संपूर्ण साक्षा कर सूदान पाड़ मूलपुराण ये पाड़ मम एक पाड़ कथा करवाट अटवी पाड़ी नमी दाड़ तुणत्म संपूर्ण अटवी पाड़ नमी पाड़ सह दावी पाड़ अब हेकिंग पाड़ा मुखदमे सार्वार्थिक विद्या पाड़ पाड़ मुदला बेंगुकर्णे मुदला बेंगुकर्णे पाड़ नमद अटकी मुदला बेंगुकर्णे बेंगुकर्णे अभी money and banking मुदल हा बैंक करने है money and banking अभी आर्थिक विद्या विधि सार आर्थिक विद्या हा सूक्ष्म आर्थिक विद्या केला कुटस देखा अभी विदा करने मेरे किसी वक्त इंसान ने वही आर्थिक विद्यावटानु आर्थिक विद्यावतुल तीन पुलवां सूक्ष्म आर्थिक विद्या कोटस पिलिवद अवबोधयक् लबागेन ए वगेम सारु समस्त पिलिवद कथा करन आर्थिक विद्या संकल्पट तेरुम गन्न सिद्ध वेनवा एतो मे समस्त वशयेन गन्न संकल्प पिलिवद अध्ययनय करीम तमयि अपि मे बेसिक मैक्रो इकोनॉमिक थियरी वलदी करन्ने मूलिक सार आर्थिक विद्या न्यायदी करन्ने मूलिक सार्वार्थिक विद्या न्याय जाति के गिनुं की हुआ अभी साक्षात्कार को पाठन करता जाति गिनुं की ला एक समस्त आर्थिक संबंध में कथा करने विचार लिया सार्वार्थिक विचार लिया ये वक्त में समतुल्य जाति का आधार में की वर्ण पास से एक सार्वार्थिक विचार लिया तो अभी कथा कराने मुदल सा बैंक मुदल सा बैंक की ने पाठ में करता ये मुदल सा बैंक की ने पाठ में ये मुदल सा बैंक मूलोधन आर्थिक मुदल वर्तमान मुदल युगे मुदल युगे मुदल युगे मुदल मुदल वार्ता करना मुदल भावित पेरे युग्य
මොකද්ද මේ පෙර යුගය කියලා කියන්නේ? ඒක අපි කියන්නේ බාණ්ඩ හුවමාරු යුගය. බාණ්ඩ හුවමාරු යුගය. බාණ්ඩ හුවමාරු යුගය. ඊට පෙර යුගයක් තිබුණා. මොකද ඊට පෙර යුගය? ස්වයං පාරිභෝජන යුගය. ස්වයං පාරිභෝජන යුගය. බලන්න වර්තමාන මුදල් භාවිත කරන සමාජයක් තියෙනවා. මුදල් භාවිත කරන්න කලින් යුගයක් තිබුණා. ඒ යුගය අපි කියව බාණ්ඩ හුවමාරු යුගය. බාණ්ඩ හුවමාරු යුගයට කලින් යුගයක් තිබුණා. ඒක අපි කිව්වා ස්වයං පාරිභෝජන යුගය කියලා. ස්වයං පාරිභෝජන යුගය. ඇයි මේ මුදල් හුවමාරුවක් ආවේ? ඇයි බාණ්ඩ හුවමාරුවක් තිබුණේ? ඒ ස්වයං පාරිභෝජන ගැන කතා කරන්න. අපි දන්නවා ආර්ථික විද්‍යාව කියන්නේ අසීමිත වූ විවිධාකාර වූ ලෞකික මිනිස් උවමනා. අසීමිත වූ විවිධාකාර වූ ලෞකික මිනිස් උවමනා. ලෞකික මිනිස් උවමනා सीमित उत विकल्प सहित उत आर्थिक संपत्ति आर्थिक संपत्ति इटुगर गन्ना आ कार्य अध्ययन का विषय आर्थिक विद्या के अन्य में लौकिक मिनिस उमना अपने मिनिस उमना दिवार के अंदर नॉन अध्यात्म संवर्धन विन लोकोत्तर तीव्र अक्षरधार अतिवन මානසික වුණා තියෙනවා ආදරය කරුණාව දයාව සේහස කියන අවස්ථා මත පැනනගින වුණා එහෙම නැතුව අපිට ආහාර පාන ඇඳුම් පැළඳුම් නිවාස සෞඛ්‍ය ප්‍රවාහනයේ වගේ වුණා අපි කියනෝ ලෞකික වුණා කියලා අන්නේ ලෞකික මිනිස් වුණා සීමිත ආර්ථික සම්පත් වලින් ඉටු කරගන්න ආකාරය අධ්‍යයනය කරන විෂය තමයි ආර්ථික විද්‍යාව කියන්නේ මේක සීමිතයි මේක අසීමිතයි අර සීමිත සම්පත් වලින් මේ අසීමිත වුණා ඉටු කරගන්න ඒ ඉටු කරගන්න යද්දී මේ සීමිත සම්පත් ලාගෙන අපිට සිදු වෙනවා බාණ්ඩහා සේවා නිපදවන්න බාණ්ඩහා සේවා නිපදවන්න නිපදවල තමයි මේක ඉටු කරගන්න ඕන සීමිත සම්පත් වලින් නිපදවන බාණ්ඩහා සේවා තුලින් තමයි මේ මිනිස් උවමනා ඉටු කරගන්නේ. අපි දන්නවා සූක්ෂම ආර්ථික විද්‍යා ඥායදී අපි කතා කරා පළවෙනි සෙමස්ටරේදී මේ උවමනා ඉටු කරගන්න යන අය කවුද? ඉල්ලුම් කරුවෝ. ඉල්ලුම් කරුවෝ. මේ උවමනා ඉටු කරන්න සීමිත සම්පත් වලින් බාණ්ඩහා සේවා නිපදවන අය කවුද? सूक्ष्म आर्थिक विद्या सूक्ष्म आर्थिक विद्या पलवे समस्या अन्न बल आर्थिक विद्या निर्वाचने असीमित मिनिस्पूमना සීමිත සම්පත් වලින් ඉටු කරගන්නේ අද්දී සීමිත සම්පත් වලින් නිපදවන බාණ්ඩහා සේවා තමයි අපි ලබා ගන්නේ සීමිත සම්පත් වලින් නිපදවන බාණ්ඩහා සේවා ලබා ගැනීමදී මේ දෙගොල්ල අතර හුවමාරුවක් මේ අයට කියනවා අපි සැපුම් කරුවෝ මේ අයට අපි කියනවා ඉල්ලුම් කරුවෝ ඒ දෙගොල්ල අතර හුවමාරුව වෙළඳපොළ කියලා කියනවා එහෙනම් ඔයාලට මනාව පැහැදිලි වෙනවා මේ හුවමාරු සඳහා මේ දෙපිරිස අතර හුවමාරු සඳහා නිකං හුවමාරුවක් වෙන්නේ නැහැ ආන්න වෙන්න මෙතෙන්ද තමයි ඕන මුදල් ලෝක ඒ නිසා තමයි අපි මුදල් ගැන කතා කරන්නේ මුදල් නිකුත් කරන්නේ මුදල් තැන්පත් කරන්නේ මුදල් පරිහරණය කරද්දී ඒ පරිහරණ කාර්යයට මූලික සංවිධාන කටයුතු සිදු කරන්නේ බැංකු
ඒ නිසා තමයි අපි බැංකු කරණය ගැන කතා කරන්නේ. එතකොට එතන සෙන්ටර් බැංක් නැත්නම් මධ්‍යම බැංකුව මහ බැංකුව වෙන්න පුළුවන්. වාණිජ බැංකුව වෙන්න පුළුවන්. එනස් සංවර්ධන ආයෝජන බැංකුව වෙන්න පුළුවන්. ඉතිරි ගිවි බැංකුව වෙන්න පුළුවන්. ඒ සියල්ල අපි බැංකු කරණය යටතේ සාකච්ඡාව ලක් කරනවා. එහෙනම් අපට පැහැදිලි මේ මුදල් කියන සංකල්පය අපට ගොඩනැගෙන්නේ මේ ආර්ථික දැනිරවත්වයක් එක්ක. දැන් බලන්න ඔයාලගේ අවශ්‍යතාවය අධ්‍යාපනය. ඔයාලගේ උවමනාව उपाधि विश्वविद्यालय बाह्य उपाधि आर्थिक विद्या प्रश्न पाठनाव इन भूमि श्रमी प्राक्तन व्यवसाय संपत्ति लागे मे सीवे निपदार तृप्ति පාඩම ගලපන්න ඕන වලත් එක්ක මුදල් අවශ්‍ය වෙනවා අන අසීමිත මිනිස් වුමනා සීමිත සම්පත් වලින් ඉටු කරගෙන ඉටු කරන්න යද්දී ඒ සීමිත සම්පත් වලින් නිපදවන බාණ්ඩ හා සේවා ලබා ගැනීමට වුමනා ඉටු කරගන්න යන අයට මුදල් තියෙනවා මේ වගේම තමයි මේ මුදල් තිය මේ අයට ආදායමක් වෙන පුළුවන් මේ අයට වියදමක් වෙන ඇතැම් විට සාධක වෙනද පොලිති කතා කරා මේ අය සතුව තමයි සාධක තියෙන්නේ භූමිය සමය ප්‍රාක්තන විසය ඕන් සාධක තිබුණම බදු කුලී වැටු පොලි ලාභ ලැබෙනවා එහෙනම් මේවා සංසර්ණ වෙනවා අපි නම් මෙතනින් ඉස්සර කතා කරන්න මුදල් නැහැ මේවා නෝට්වල ලියන්නේ නැමම නෝට්වල ලියන්න තීරුවක් නැහැ මේ මූලික අවබෝධයම ලබා දෙනවා නැත්තම් පාඩම ගලපන්න බැ උඩින් ඇවිල්ලා මුදල් කියලා කතා කරට ගැලපෙන්නේ ඒ නිසා තමයි මුදල් ඇයි අපට අවශ්‍ය වෙන්නේ කියලා කතා කරන්නේ ඔය මුදල් ආයේ මෑතකනේ මුදල් එන්නට කලින් මුදල් එන්න කලින් මෑත කියලා කියන අවුරුදු 2300ක් වෙන්න පුළුවන් විශාල කාලයක් ගන්නකොට ඒ 2300 මෑතක වෙනවා අන මුදල් භාවිතය දැන් කිසියක් ලොක් නැහැ මුදල් භාවිතයක් අපේ තියෙන මුදල් භාවිතයේ පෙර තිබුණේ මොකද්ද බාණ්ඩ වුමාරු යෝගය ඔයා වීණි පදවන මම කිරිණි පදවන අපි දෙන්න අතර ඔයාට කිරි අවශ්‍යයි මට වී අවශ්‍යයි අපි දෙන්න අතර එකගතාවයක් එනවා අපි දෙන්න අතර එකගතාවයක් ඇවිල්ලා ඔයාගේ වී මට දීලා මගේ කිරි ඔයාට දීලා අන්න බුවමාරුවක් එනවා බාණ්ඩ බුවමාරුවක් ඇති කරගන්න ඒ වගේම තමයි සමහර විට අදත් බාණ්ඩ බුවමාරුවෝ ගැති බුණා මම මේ ආර්ථික විද්‍යාව වලට ගෙන්නුවම එක එක්කිනාගෙන් එක එක දේවල් ලැබෙනවා ඒවා ලබා ගන්න මම කැමැත්ත ප්‍රකාශ වෙනවා एक कैमेट तरतम आप ये किया ने आर्थिक विद्या ये निकट तय दानवा द्वीक समुपात है क्या बाण हो मारू ये तीन नोड प्रदान तम करने तमाए द्वीक समुपात है दिन एक रे रिल्लो द्वीक समुपात है द्वीक समुपात है तीन नोड द्वीक समुपात है नेतम बाण हो मारू ये सार्थ को इन्ने उन्ना मामा रेडी मिस पा रहे මගේ රෙදිටිය ගෙනින් මට බස් එක යන්න ඕන නම් බස් එක අයිතිකරුකෝ බස් එකේ කොන්දොස්තර හෝ විදුලා කැමති වෙන්න ඕන නම් මගේ රෙදි ගන්න අදාළ මම ප්‍රවාහනය කරන ස්ථානය දක්වා ඒ වටිනාකමට මගේ රෙදි ගන්න එයා මට සේවාව ලබා දෙනවා අන්න බාණ්ඩ හුමාරුගේ ස්වභාවය බාණ්ඩයකට බාණ්ඩයක් හුමාරු කරන්න බාණ්ඩයකට සේවයක් හුමාරු කරන්න සේවයකට සේවයක් හුමාරු කිරීම තමයි බාණ්ඩ හුමාරුගේ ස්වභාවය බාණ්ඩ හුමාරුගේ ස්වභාවය ඔය බාණ්ඩ හුමාරුගේ තිබිච්ච දුර්වලතා නිසා තමයි මේ බාණ්ඩ හුමාරුගේට අපි කියන බාට සිස්ටම් කියන බාටර් ක්‍රම බාටර් ක්‍රම බාටර් ක්‍රම මේ බාණ්ඩ හුමාරුගේ දුර්වලතා නිසා තමයි මේ යුගයට ආවේ ඒ බාණ්ඩ හුමාරුගේට කලින් යුගයක් තිබුණා स्वयं पारिभोजन युगे मठावास आहार पान मम्मी सिंह
මට අවශ්‍ය ඇඳුම් පැළඳුම් මම විසින්ම හොයාගත්තා මට අවශ්‍ය අධ්‍යාපනය මම විසින්ම හොයාගත්තා මට අවශ්‍ය සෞඛ්‍ය මම විසින්ම හොයාගත්තා තම තමන්ට අවශ්‍ය වුණා ඉටු කර ගැනීම තමයි අපි කියන්නේ ස්වයං පරිපූර්ණ වේග මුල්ම කාලේ තිබුණේ ස්වයං පරිපූර්ණ වේග ස්වයං පරිපූර්ණ වේගදී මිනිසුන්ගේ ප්‍රඥාව වැඩි වෙනවත් එක්කම මිනිසුන්ගේ මනස වර්ධනය වෙනවත් එක්කම මිනිස් කල්පනා කරා සියලු වමනාවන්ට අදාළ භාණ්ඩ හා සේවා තමන් විසින් හොයද්දී සමහර භාණ්ඩ තමන්ට වැඩියෙන් හොයන්න පුළුවන් තවත් සමහර භාණ්ඩ තමන්ට අඩුවෙන් සෙවීමකුත් වෙනත් කෙනෙකුට වැඩියෙන් සෙවීමකුත් කරන්න පුළුවන් අන්න ඒ අවස්ථාවේ තමයි වුන් තේරුම් ගත්තේ මට වැඩිපුර හොයන්න පුළුවන් හේදිනම් මට වැඩිපුර නිපදවන්න පුළුවන් හේදිනම් තවත් කෙනෙකුට වැඩිපුර නිපදවන්න පුළුවන් එළවලු වර්ග නම් ඒ අතිරික්ත නිෂ්පාදනයේ සහ මගේ අතිරික්ත නිෂ්පාදනයේ වුවමාරු කරගන්න පුළුවන් කියන සංකල්පේ ඇතිවෙලා තමයි මිනිස්සු අතර බාණ්ඩ වුවමාරු වෙට පැවිස්සේ. ස්වයං පරිභෝජන යුගයේදී මිනිසුන්ට සියලුම නා සම්පූර්ණ මිටු කරගන්න බෑ. සියලුම නා සම්පූර්ණ මිටු කරගන්න බැරි නිසා තමයි සියලු ගුමනා සම්පූර්ණ මිටු කරගන්න බැරි නිසා තමයි මිනිස්සු තමන්ට හොයන්න පුළුවන් තමන්ට නිපදවන්න පුළුවන් බාණ්ඩ හා සේවා අතිරික්තව නිපදවලා අතිරික්තව නිපදවන අයත් එක්ක හුවමාරු කරගන්න පෙළඹුණා හුවමාරු කරගන්න පෙළඹුණා හුවමාරු කරගන්න පෙළඹිලා හුවමාරු කරගන්න පෙළඹිලා බාණ්ඩ හුවමාරු වෙට නමුත් බාණ්ඩ හුවමාරුගේ දුර්වලතාව තිබුණා මොකද්ද ද්වික සමපාතයක් නොතිබී කෝමාරු කරගන්න දෙන්න අතර එකකතාවයක් නොතිබී අනිත් එක තමයි තිදු අඩුව සේවයට සේවයක් කෝමාරු කරගන්න නොහැකි යම් භාණ්ඩයකට තවත් භාණ්ඩයක් කෝමාරු කරන කෝමාරු අනුපාතය පිළිබඳ ගැටලුවක් තිබුණා කෝමාරු අනුපාතය කොච්චරද කියන ගැටලුවක් තිබුණා ඒ වගේම තමයි තවත් භාණ්ඩයකට භාණ්ඩයක් කෝමාරු කරද්දී කොටස් කිරීම පිළිබඳ ගැටලුවක් තිබුණා පරිවහනය යම් කිසි දුරක් ප්‍රවාහනය කිරීම පිළිබඳ ගැටලුවක් වුණා. ඒ විතරක් නෙවෙයි රටක නිෂ්පාදනයේ වැඩිවීම තමයි ආර්ථික වෘද්ධිය කියලා කියන්නේ. ආර්ථික වර්ධනය කියලා කියන්නේ. ආර්ථික වර්ධනය පිළිබඳ ගැටලුවක් ඇති වුණා. බාණ්ඩ වුමාරුගේ. ඇයි? අතිරික්ත මිනිසුන් නිෂ්පාදනය කරේ නැහැ. නිෂ්පාදනය කළොත් තමන්ගේ නිෂ්පාදන කර්මාන්තශාලාවල විනාශ වෙන්න පුළුවන් ඒක. අතිරික්ත නිෂ්පාදනය කළොත් තමයි අපට ආර්ථික වර්ධනයක් තියෙන්නේ. ආර්ථික වර්ධනයට බලපෑම් මෙතුණ බාණ්ඩ හුවමාරු. ඒ නිසා තමයි මිනිස්සු බාණ්ඩ හුවමාරුගේ තීත්‍ය දුර්වලතා ඉවත් කරගෙන මිනිස්සු මුදල් භාවිතා කරන යුගයකට ආවා. මේ මුදල් භාවිතා කරන යුගයත් මුදල් භාවිතා කරන යුගයත් පියවර කීපයකින් තමයි ඉස්සරහට ආවා. මොකද්ද පියවර කීපය? ඉස්සෙල්ලම මිනිස්සු කල්පනා කරා මුදල් භාවිතා කරන යුගයේදී මිනිස්සු කල්පනා කරා මෙහෙම බාණ්ඩ හුවමාරුගේ දුර්වලතා මැඩපවත්තනනම් බාණ්ඩයකට බාණ්ඩයක් හුවමාරු කරගන්නවා වෙනුවට බාණ්ඩයකට සේවයක් හුවමාරු කරගන්නවා වෙනුවට සේවයකට සේවයක් හුවමාරු කරගන්නවා වෙනුවට අතරමැදි හුවමාරු මාධ්‍ය භාවිතා කළොත් හොඳ කියලා ඕනි විශ්වාස කරනවා. ඒ වර්ධනමින් පවතින සංවර්ධනමින් පවතින සමාජ තලයේ කල්පනා කරා බාණ්ඩයකට බාණ්ඩයක් බාණ්ඩයකට සේවයක් සේවයකට සේවයක් හුවමාරු කරගන්නදී ඒ අතරමැදි මාධ්‍යයක් භාවිතා කළොත් ඒක වඩා සුසුසුයි. ඒක තමයි මුදල් භාවිතය ආරම්භය. මිනිස්සු ඉස්සෙල්ලම ලෝභමය නෝන ද්‍රව්‍ය. ලෝභමය නෝන ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිතා කරා. ලෝභමය නෝන ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිතා කරා. මොනවද? සිප්පිකට තිරිවානාගල් සත්ඇට කොටස් සාකවල කොටස් දුම්කල් එතනිට ගවයි ඒ වගේ විශාල සංචලනය කරන්න පුළුවන් වස්තු සංචලනය කරන්න නොහැකි වස්තු කොහොමරි සජීවී නොවන ලෝහමය නොවන ලෝහමය නොවන ද්‍රව්‍ය මුදල් වශයෙන් දුම්කල පවා මුදල් වශයෙන් මිනිසු භාවිත කරා. අපි ඒකට කියනවා ලෝහමය නොවන ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළ යුගය. ඒ යුගයේ ඒ කියන්නේ මන් දුම්කල්නම් මුදල් වශයෙන් භාවිත කරන්නේ දුම්කලයක් දීලා හාල් ගන්නවා. හාල් වලින්දට ආයි දුම්කලේ කාට හරි දීලා ඇඳුමක් ගන්න පුළුවන්.
ඒකේ මුදල් වශයෙන් භාවිතා කරේ සිප්පි කට ටිකක් දීලා සහල් ගන්න පුළුවන්. සිප්පි කට ටිකක් දීලා බස්ස කියන්න පුළුවන්. සිප්පි කට ටිකක් දීලා බෙහෙත් ගන්න පුළුවන්. අන ලෝහමේ නෝන ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිතා කළ යුගයේ ලෝහමේ නෝන ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිතා කළ යුගයේ අඩුපාඩු ඇති සමහර විට ඒ මුදල් හැටියට භාවිතා කරන අපි ලෝහමේ නෝන ද්‍රව්‍ය නැෂ වෙන ද්‍රව්‍ය විනාශ වෙන ද්‍රව්‍ය වෙන්න පුළුවන්. ඒ විනාශ වුණාම කල්පවත්ව අඩු වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. ඒ ලෝහමේ නොවන ද්‍රව්‍ය ලෝහමේ නෝන ද්‍රව්‍ය වැඩිපුර තියෙ සිප්පි කරනවා. විරලාසන්නේ වැඩිපුර තියෙන. ඒත් විරලාසන්නේ ඉන්න මිනිසුන්ට සිප්පිකට වැඩියෙන් භාවිත කරලා තමන්ගේ මූලික අවස්ථා වැඩිපුර ඉටු කරගන්න. අන්න ඒකෙත් තිබිච්ච අඩුවක්. ඔයගේ අඩුපාඩු රාශියක් තිබුණා. ලෝහම නෝන ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළ යුතුයි. ආන්නේ අඩුපාඩු අන්නේ අඩුපාඩු නිසා මිනිස්සු කල්පනා කරා සංවර්ධනය වෙමින් පවතින සමාජ තලයේ කල්පනා කරා ලෝහමේ ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළොත් මේ ගැටලු වලට විසඳුම් ලැබෙනවා කියලා. අන්න දෙවෙනියට මුදල් භාවිත සමාජය පෙළඹුණා ලෝහමේ ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළා වදී. ලෝහමේ ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළා වදී. ඒ කියන්නේ යකඩ, රන්, රිදි, දියමන්ති වගේ ලෝහමේ ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළා. ඒ වගේ ඒ යුගයේ ලොකු ගැටලු පැවතුණා. මොනවාද ගැටලු? ඒ ලෝහමේ ද්‍රව්‍ය වැඩිපුර භාවිත කරන වැඩිපුර පවතින වැඩිපුර නිපදවන්න පුළුවන් සමාජවල වත් පෝෂකම් වැඩි. තමන්ගේ මූලික අවශ්‍යතා ඉටු කර ගැනීමට හැකියාව වැඩි. ඒ වගේම තමයි ඒ ලෝහමේ ද්‍රව්‍ය වලින් සකස් කරන වෙනත් උපකරණ සකස් කරනවාට වඩා ඒවා මුදල් වශයෙන් භාවිත කිරීම වැදගත් වෙනකොට ඒ උපකරණ නිෂ්පාදනයේ අඩපණ වෙනවා. අර ලෝහමේ නෝන් ද්‍රව්‍ය වල තිබිච්ච අඩුපාඩු වගේම ලෝහමේ ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කරා යකඩ, රන්, රිදි, ලෝකඩ ඔබ භාවිත කරද්දී ඒ වගේ ලොකු ලොකු ගැටලු මතුවෙනවා. ලෝහමේ ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළින්ගේ ගැටලු මතුවෙනවා. ඒ නිසා මිනිස් කල්පනා කරා ලෝහමේ ද්‍රව්‍ය හා ලෝහමේ නෝන් ද්‍රව්‍ය කියන දෙකම භාවිත කරලා ලෝහමය හා ලෝහමය හා ලෝහමය ලෝහමය හා ලෝහමය නෝන් ද්‍රව්‍ය ලෝහමය නෝන් ද්‍රව්‍ය දෙකම භාවිත කරලා රාජ්‍ය මුද්‍රා වැඩදී අද භාවිත කරන මුදල් යුගයකට පිළිමුණා. ලංකාවේ නම් අද වෙද්දී මේ 11 ශ්‍රේණි කාණ්ඩේ මුදල් තියෙන විවහාර මුදල් තියෙන 11 ශ්‍රේණි කාණ්ඩේ විවහාර මුදල් තියෙන. එතකොට ඔන්න මුදල් වා දැන් ඉදිරියටදී තවත් ඇවිල්ලා තියෙනවා විද්‍යුත් මුදල්. විද්‍යුත් මුදල් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ විද්‍යුත් මුදල් භාවිත කරන යුගයට ඇවිල්ලා තියෙනවා. ඔන්න බලන්න මුදල් භාවිත කරන සමාජයේ මුදල් භාවිත යුගයේ පියවරින් පියවර ඇවිල්ලා තියෙනවා මෙන්න මේ ආකාරයට. අපි මේවත් ගල වශයෙන් හඳුනාගෙන තමයි ඉස්සරහට යන්න ඕනේ. නැත්නම් අපි මතු පිටින් කියාගෙන කියාගෙන ගියොත් ඔයාලට කටපාඩම් කරන්න වෙන්නේ විශාල පාඩුවක්. විශේෂ කරුණු ටික කටපාඩම් කරන්න බැහැ අපිට. ඒ නිසා අපි මේවත් සටහන් කරගෙන කාටත් ගැළපෙන ආකාරයට මානසික පීඩනකින් තොරව ඔයාලගේ වෘත්තියක් කරනවා නම් වෘත්තියක් කරගෙන යන ගමන් උපාධිය සරලව හදාගන්න පුළුවන් විදිහට අපි මේක සාකච්ඡා කරමු. ඔයාලා මේ පාඩම් 8 9 10 කියන පාඩම් තුනට මට දවස් 3යි ඕන. දවස් 3 මේක සාකච්ඡා කරලා ඉවර කරන්න පුළුවන්. ලොකු දෙයක් නෑ. මගේ දැන් තියෙන සැලසුම අනුව ජනවාරි අවසන් වෙනකොට සිලබස් එක අවසන් කරන්න පුළුවන්. අපිට විභාගෙට පෙබරවාරි වල පැවතුනොත් පෙබරවාරි දවස් දෙක තුනක් අරගෙන පසුගිය විභාග ප්‍රශ්න සාකච්ඡා කිරීමේ හැකියාව තියෙනවා. ඒ නිසා මේ පිළිවෙලට හොඳින් එහුම්කන් දීලා අපි අවශ්‍ය නෝට් ටික සටහන් කරගමු. එතකොට මෙන්න මේ මුදල් භාවිත කරන සමාජය තුල ලෝහමේ නෝන් ද්‍රව්‍ය හා ලෝහමේ ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළ මෙන්න මේ යුගයන් වල භාවිත කළ මුදල් වලට අපි කියනවා භාණ්ඩ මුදල් කියලා. භාණ්ඩ මුදල්. ඒ ද්‍රව්‍ය තමයි මුදලට භාවිත කරන්නේ. ද්‍රව්‍ය තමයි මුදලට භාවිත කරන්නේ. ඒසයි මේ මුදල් වලට අපි කියනවා භාණ්ඩ මුදල් යුගයක්. ඔන්න සරලව ආර්ථික විද්‍යාව A to Z මුලින්ම අයන්නේ ඉඳලා මම සාකච්ඡා කරමින් එනවා.
කාටවත් කියන්න බෑ අපි උසස් පෙළට ආර්ථික විද්‍යාව හැදෑරුවේ නෑ කියලා මම ඒකත් එක්කම සරලව කතා කරගෙන යනවා සරල නෝට් එකක් ඔයාලට දෙනවා දැන් මාතෘකාව කියන්න මුදල් හා බැංකු මුදල් හා බැංකු එතන මුදල් හා බැංකු කරන්නේ මුදල් හා බැංකු කරන්නේ පොඩි මාතෘකාවක් ලියන්න මුදල් භාවිතයට පෙර අවධිය මුදල් භාවිතයට පෙර අවධිය මුදල් භාවිතයට පෙර අවධිය මුදල් භාවිතයට පෙර අවධිය මෙහෙම ලියන්න ඈත අතීතයේදී මිනිසා ऐतावस्थावस्थावस्थावस्थावन तमाम सिंह सपुरा करना लादी तमाम सिंह सपुरा करना लादी तमाम सिंह सपुरा करना लादी एम युग है स्वयं पारिभोजन युग स्वयं पारिभोजन युग हनुम अन्य करण स्वयं पारिभोजन युग स्वयं पारिभोजन युग वीडियो स्वयं पारिभोजन युगे स्वयं पारिभोजन युगे स्वयं पारिभोजन युगे मिनिसुन तम तमंट अवश्य बांडहासेवा तम तमंट अवश्य बांडहासेवा तम तमन निपदवा गन्नावित तम तमन निपदवा गन्नावित समहर बांड समहर बांड अतिरिक्त तोग एक राशि उभयविं अतिरिक्त तोग एक राशि उभयविं पशुकालीनव पशुकालीनव इन अतिरिक्त तोग
තවකෙකු සමග හුවමාරු කර ගැනීමට පෙළඹීමෙන් තවකෙකු සමග හුවමාරු කර ගැනීමට පෙළඹීමෙන් බාණ්ඩ හුවමාරු ක්‍රමය බාණ්ඩ හුවමාරු ක්‍රමය ඇලිරා බාටල් ක්‍රමය බාණ්ඩ හුවමාරු ක්‍රමය ඇලිරා බාටල් ක්‍රමය ආරම්භ විය අන්ඩර්ලයින් කරන්න බාණ්ඩ හුවමාරු ක්‍රමය නැත්නම් බාටල් ක්‍රමය කියන එකටම ලියන්න මෙම යුගයේදී මිනිසුන් තම අවශ්‍යතාවයන් ඉහලින් ඉටු කරගනු ලැබුවත් ගැටලු රැසකටද මුහුණ දුන්නු ඒවානම් එක අටක ලියමු ඒවානම් තරුණ කුඳම්මක් කමක් නැහැ පොඩි ඉරි කැලේ දැම්මක් කමක් නැහැ පොඩි ඉරි කැලේ දැම්මක් කමක් ඒවානම් ද්වික සමපාතයක් නොතිබීම ද්වික සමපාතයක් ද්වික සමපාතයක් නොතිබීම ඒක පැහැදිලි මදි නම් වරය පුදාන්න බාණ්ඩ හුවමාරුවේදී දෙදෙනා අතර එකඟතාවයක් නොතිබීම බාණ්ඩ හුවමාරුවේදී දෙදෙනා අතර එකඟතාවයක් නොතිබීම මේ ගොඩක් විස්තර කරන්න තේරුමක් නැහැ ඊළඟ අඩුපාඩුව නිශ්චිත හුවමාරු අනුපාතයක් නොතිබීම ඊළඟට ඇතැම් භාණ්ඩ කොටස් කිරීමේ අපහසුතාවය ඇතැම් භාණ්ඩ කොටස් කිරීමේ අපහසුතාව ඊළඟට ණය ගනුදෙනු කිරීම අපහසු වීම ඊළඟට සේවාවන් හුවමාරු කර ගැනීම ඉතා අපහසු වීම තව එකක් ආර්ථික ගනුදෙනුවල ව්‍යාප්තිය සීමාව නිසා වෙළඳපොළ පටු වීම
आर्थिक वर्धने सीमा वीम आर्थिक वर्धने सीमा वीम වෙනම කේදකින් ලියන්න බාණ්ඩ රුවමාරු යුගයේ බාණ්ඩ රුවමාරු යුගයේ බාණ්ඩ රුවමාරු යුගයේ ඉහත ආකාරයේ අඩුපාඩු ඉහත ආකාරයේ අඩුපාඩු ඉහත ආකාරයේ අඩුපාඩු पेनेवस्थाव පොදු වමාරු මාධ්‍ය කවස්ථාවය මිනිසා තුල ඇතිවිය මිනිසා තුල ඇතිවිය එනම් එම යුගය මුදල් බාන්ත යුගය ලෙස හැඳින්වේ මුදල් බාන්ත යුගය ලෙස හැඳින්වේ අනුලයන් කරන මුදල් බාන්ත යුගය වෙනම කියන මුදල් භාවිත යුගයේදී සිදුවේ මුදල් භාවිත යුගයේදී සිදුවේ බාණ්ඩයකට බාණ්ඩයක් හුවමාරු කර ගන්නවා වෙනුවට බාණ්ඩයකට බාණ්ඩයක් හුවමාරු කර ගන්නවා වෙනුවට මුළු සමාජයම පිළිගත් මුළු සමාජයම පිළිගත් මුළු සමාජයම පිළිගත් පොදු ද්‍රව්‍යයක් පොදු ද්‍රව්‍යයක් හුවමාරු මාධ්‍යයක් ලෙස භාවිත කිරීමයි හුවමාරු මාධ්‍යයක් ලෙස භාවිත කිරීමයි ඉන්පසු ඉන්පසු මුදල් භාවිත යුගයේදී මුදල් භාවිත යුගයේදී එම පොදු පිළිගත් ද්‍රව්‍යයේදී බාණ්ඩ ලබා ගැනීමට එම පොදු පිළිගත් ද්‍රව්‍යයේදී බාණ්ඩ ලබා ගැනීමට තම බාණ්ඩ හා සේවා සපයා තම බාණ්ඩ හා සේවා සපයා එම පොදු ද්‍රව්‍ය ලබා ගැනීමට එම පොදු ද්‍රව්‍ය ලබා ගැනීමට මිනිසා පෙළමිනි
මිනිසා පෙළමිනි කෙසේ වෙත ඒ ක්‍රම යන්න කෙසේ වෙත මුදල් භාවිත යුගයේද මුදල් භාවිත යුගයේද නූතනයේ වන විට අවදි කිහිපයක් පසු කර ඇත නූතනයේ වන විට අවදි කිහිපයක් පසු කර ඇත लोहमे नोन द्रव्य मुदल वसीम भावित कल अवधि ඒ අවධියට උදාහරණ විතරක් ගියමු විස්තර කියන්න අවශ්‍ය නැහැ උදා සිප්පි කටු ඒ ඒ අංක එක මම කිව්වේ ලෝහමය නොවන ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළ අවධිය ඒක විස්තර කරන්න අවශ්‍ය නැහැ අපි දන්නවනේ ඒ වචනෙම තියෙනවනේ අපි කරමු මෙහෙම ලියමු උදාහරණ ලියමු සිප්පි කටු දුර්ලභ ගණේ ගල් වර්ග දුර්ලභ ගණේ ගල් වර්ග ගල් වර්ග සත්ත ඇට හම් දුම්කද ඇද්දල ගවයින් යනාදී लोह में द्रव्य मुदल वसीम भावित कलावधि උදාහරණ ලියමු අපි අර අර ලෝහමය නොවන ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළ අවදී තිබිච්ච අඩුපාඩු නිසා තමයි ලෝහමය ද්‍රව්‍ය භාවිතයට ආවනේ ඒක අපි විස්තර කරන්නේ ඒක විස්තර කරන්නේ 6-7 පන්තිය අපි මෙතින් මේ පොඩි විසුවක් ඇවිල්ලා සංකල්ප වලට එන්න හදන ඒයි මෙච්චර සරල වෙනම් මම කියadien ඒ ලබන උතුරුනේ ඉන්ටර්මීඩියට් මැක්‍රෝ ඉකොනොමික් තියෙන ඉතින්දි මුදල් පාඩමේ තීව්‍ර වූ කොටස් වලට යන්න වෙනවා ඒ තීව්‍ර වූ කොටස් වලට යද්දී මම මොකද කරන්නේ මේ සරල සංකල්ප මනසේ තියෙන්න ඕනේ එහෙනම් දෙක ලෝහමය ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළ අවදී උදාහරණ යකඩ රීති රත්රන් තඹ ලෝකඩ වැනි ලෝහයන්ගේ නිර්මිත කාසි තුන සෝරි අංග තුන දාන්න කලින් ලියන්න මෙන්න මෙහෙම යටින් ඉහත අවදි දෙකේදීම ඉහත අවදි දෙකේදීම භාවිත කළ ද්‍රව්‍ය බාණ්ඩ මුදල් ලෙස හඳුන්වන්න හේතුව එම යුගයන් දෙකේදීම හේතුව
භාවිත කළ ද්‍රව්‍යවල භාවිත කළ ද්‍රව්‍යවල නයිසાર્ගික අගයක් නයිසાર્ගික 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 කියන අන්තර්ගත නයිසાર્ගික නයිසાર્ගික අන්තර්ගත වටිනාකමක් පැවතීමක් වටිනාකමක් පැවතීමක් වටිනාකමක් පැවතීම දැන් මුදල් හැටියට ගත්තේ දුම්කල නම් දුම්කලේ අන්තර්ගත වටිනාකමක් තියෙනවා මුදල් හැටියට ගත්තේ ලෝහමය කාසියක් නම් ඒකේ අන්තර්ගත වටිනාකමක් තියෙනවා අද වර්තමානයේ භාවිත කරන ලෝහමය හා ලෝහමය නොවන ද්‍රව්‍ය දර්ශයෙන් භාවිත කරන රුපියල් 5000 නෝට්ටුවක් 5000 නෝට්ටුවේ අන්තර්ගත වටිනාකමක් අඩුයි තසුළු වටිනාකමක් තියෙනවා ඒ කියන්නේ 5000 නෝට්ටුව 5000ක් ලෙස සලකන්නේ රාජ්‍ය නිල දැනුම් දීම හෝ අපේ පොදු පිළිගැනීම නිසා මිස රාජ්‍ය ආඥාව හෝ ඒ පිළිගැනීම නිසා මිස ඇත්තම රුපියල් 5000 නෝට්ටුවේ 750ක බඩුව තන්න බෑ නයිසර්ගික වටිනාකමක් නෑ ඒක තියෙන පොදු පිළිගැනීමක් වුණ රාජ්‍ය ආඥාව කොමන එතකොට ඒවා බාණ්ඩ මුදල් නෙවෙයි ඒවයින් ඒවන් ඒවා අපිට කියනවා බාණ්ඩ මුදල් නෙවෙයි ඒවට කියන්නේ දැන් වර්තමාන භාගවලට කියන අපි නිමිති මුදා නිමිති නිවිති නෙවෙයි නිමිති නිමිති නිමිත්තක් විතරයි රුපියල් 5000 නෝට්ටුව පෙන්නලා නිමිත්තක් 5000 රුපියල් 1000 නෝට්ටුව පෙන්නලා නිමිත්තක් රුපියල් 500 නෝට්ටුව පෙන්නලා නිමිත්තක් විතරයි බාණ්ඩ මුදල් වෙන්නේ ලෝහමය හා ලෝහමය නෝන් ද්‍රව්‍ය මුදල් වශයෙන් භාවිත කළ යුගයන්දී භාවිත කළ සියල්ල නයිසර්ගික වටිනාකමක් තියෙනවා අන්තර්ගත වටිනාකමක් තියෙනවා උදාහරණ වර්තමානයේ භාවිත වන කාසිය නෝට්ටු වර්තමානයේ භාවිත වන කාසිය නෝට්ටු හතරවෙනික විද්‍යුත් මුදල් යුගය විද්‍යුත් මුදල් යුගය විද්‍යුත් මුදල් යුගය යටින් වරන් ඇතුළු ලියා තියන්න වර්තමානයේ ඇතැම් රටවල භාවිත වන අතර වර්තමානයේ ඇතැම් රටවල භාවිත වන අතර දියුණු සංනිවේදන තාක්ෂණය තුළ ඉදිරියේදී දියුණු සංනිවේදන තාක්ෂණය තුළ ඉදිරියේදී ව්‍යාප්තිය වැඩි විය හැක ව්‍යාප්තිය වැඩි විය හැක ඉදිරියේදී ව්‍යාප්තිය වැඩි විය හැක දැන් අපේ මුදල් වලට මාත්‍රා මුදල් මනි මනි මුදල් මාත්‍රා මුදල් මොකද මුදල් කියන්නේ භාණ්ඩයකට භාණ්ඩයක් කුමාරු කර ගන්නවා වෙනුවට භාණ්ඩයකට සේවයක් කුමාරු කර ගන්නවා වෙනුවට සේවයකට සේවයක් කුමාරු කර ගන්නවා වෙනුවට පොදු පිළිගන්නා ඕනෑම දෙයක් අපි කියනවා මොකක් කියලාද මුදල් කියලා මුදල් වල තියෙන ලක්ෂණය තමයි ද්‍රවශීලතාවය සියර 100යි. මොකක්ද ද්‍රවශීලතාවය කියලා කියන්නේ? ද්‍රවශීලතාවය කියලා කියන්නේ යම් දෙයක් ඉක්මනින් මුදල් බවට පත් කර ගැනීමේ හැකියාව. ද්‍රවශීලතාවය කියලා කියන්නේ යම් දෙයක් ඉක්මනින් මුදල් බවට පත් කර ගැනීමේ හැකියාව.
ദ്രവശീലതാവ്, ലിക്വിഡിറ്റി, ലിക്വിഡിറ്റി මාත්‍රාවේ පොඩි මුදල්, මුදල් වල තියෙන නෑ අපි තියෙන මුදල් වල තියෙන ප්‍රධානතම ලක්ෂණය තමයි ද්‍රවශීලතාව 100%යි. මොකද ද්‍රවශීලතාව කියලා කියන්නේ යමක් ඉක්මනින් මුදල් බවට පත් කර ගැනීමේ හැකියාව අපි කියනවා ද්‍රවශීලතාව කියලා. යමක් මුදල් බවට පත් කර ගැනීමේ හැකියාව අපි කියනවා ද්‍රවශීලතාව. ද්‍රවශීලතාවේ 100%යි. ලික්විඩ් මේ වල ඔක්ස්ෆර්ඩ් ඩික්ෂනරි බලුවොත්, මල්ලසේකර ඩික්ෂනරි බලුවොත් ද්‍රවශීලතාව කියලා කියන්නේ යමක් තියෙන ස්වභාවය වෙනස් කිරීම. මෙතනත් වෙන්නේ ඒකනේ. ද්‍රව්‍ය මුදල් බවට පත් කිරීම. එතන ලියන මුදල් මාතෘකාව වරදළු මණි. මුදල් යනු බාණ්ඩ හා සේවා සඳහා ගෙවීම් මාධ්‍යක් වශයෙන් පොදුවේ පිළිගන්නා වූද ගෙවීම් මාධ්‍යක් වශයෙන් පොදුවේ පිළිගන්නා වූද පුළුල් ලෙස භාවිතා කරන්නා වූද ඕනෑම දෙයකින් ඒකටම කියන්න මුදල් ධනය ළඟ තබා ගත හැකි මුදල් ධනය ළඟ තබා ගත හැකි එක් වත්කම් ස්වරූපයකින් එය අතිශය ද්‍රවශීලවත්කමකි. ද්‍රවශීලතාවය 100%කි. යටින් පොඩ්ඩක් ලියන්න වෙනම ලියන්න ද්‍රවශීලතාව වරද්දන ලික්විඩිටි ද්‍රවශීලතාව වරද ලික්විඩිටි යනු කාල ප්‍රමාදයක් හෝ ආර්ථික පාඩුවක් නොමැතිව යම් වත්කමක් ඉක්මනින් මුදල් බවට පත් කර ගැනීමේ හැකියාවයි. එතන ද්‍රවශීලතාවය කියලා කියන්නේ. එතකොට ඔයාලගේ හොත් මුදල් කියන්නේ මොකද්ද කියලා? සමහරවිට කියන්න බෑනේ. ඊළඟ assignment එක මුදල් පාඩමෙන් විතර පාඩම් තුනක් මේක කියලා මුදල් පාඩමෙන් එන MCQ එකක්ද කියලා නේ. සමහර විට ඔයාලට කියන්න බෑනේ. ඔයාලට කියන්න පුළුවන් මේ
वर्तमान मुदल रिसर्च असाइनमेंट प्रायोग मुदल संबंध अभी लक्षण अभी कथा कर दी अपे लंगे अपे हितागत तो हुंदाई वर्तमान भावितावने मुदल वर्तमान भावितावने नोट बलमु मे मंकी मुदल के तीव्र गुणांग वर्तमान भावितावने नोट उच्चर भावता के दाह नोट दहाय नोट वर्तमान मुदल कांडल कांडेट अन्नी नोट बल का රුපියල් දෙකේ කාසිය තියෙනවා පහ 10 20ක් භාවිතයේ තියෙනවා සුලබනේ ඒ නිසා ඒ කාසිය මේ නෝට්ටු 6යි වර්තමානයේ භාවිත වෙන මුදල් පොදු පිළිගැනීමක් තියෙනවා අන්ධයට උනත් පිළිගන්න පුළුවන් අන්ධයට උනත් හඳුනගන්න පුළුවන් දෙවෙනි එක පහසුවෙන් හඳුනාගත හැකි වීම පහසුවෙන් හඳුනාගත හැකි වීම මගේ ගාව මේ වෙලාවේ නෝට්ටු 6ම නැහැ නෝට්ටු 2ක් මගේ අතේ තියෙනවා පාස්වර්ඩ් හඳුනාගත හැකි මේ බලන්න ශ්‍රී ලංකාවේ වලංගු රුපියල් 50 නෝට්ටු රුපියල් 100 නෝට්ටු මේ නෝට්ටු වල තියෙන විශේෂත්වය තමයි दिगाई पंदाई नोट नोट
පන්සිය නෝට්ටුවේ හතරක් තියෙනවා. දාහ නෝට්ටුවේ පහක් තියෙනවා. පන්දාය නෝට්ටුවේ හයක් තියෙනවා. මේක තියෙන හොඳ මුදලක තිබෙන ගුණාංග. මේ මේ මුදල් නෝට්ටුවල තියෙන. මෙන්න මේක ශ්‍රී ලංකා මහ බැංකුව නිකුත් කරපු මුදල් සම්බන්ධයෙන් නිකුත් කරපු පොත් පිටක්. මූල සාක්ෂරතාව. මුදල් පිළිබඳ හදාරනවායි. ඉන්ටෙක් යාම ඕන නම් බලන්න ඕන. මේක තියෙන අපේ 11 වෙනි කාණ්ඩයේ මුදල් ටික ඔක්කොම. මේ මුදල් වල තියෙන මුදල් නෝට්ටු වල ඇති ආරක්ෂක සලකුණු ඇති සලකුණු මේක තියෙන එකයි දිය සලකුණු මම විස්තර කරන්න යන්නේ දෙවෙනි එක ආරක්ෂක නූල වර්ගෙන්නු කොන් නැවුනට ආයි පණ ගැනලා එනවා විනිවිද පෙරන සලකුණු ඉතා කුඩා අක්ෂර අන්ධ පුද්ගලින්ට නෝට්ටුවේ වටිනාකම හඳුනාගත හැකි ආකාරයේ සලකුණු උස් උ මුද්‍රිත කොටස් ඒ කියන්නේ නෝට්ටුවට වඩා මතු පිටින් පෙනෙන මේ බැලුවට පස්සේ මතු පිටි මේ පින්තූර මතු පිටින් පේනවා වගේ මේ මතු පිටින් පේනවා එතකොට මෙන්න නෝට්ටු ටික लक्षण सॉरी पढ़ नोट लक्षण सीए नोट दाई नोट नोट मट मेसेज मम्मी की पीडीएफ अवश्य उपाधि अवश्य मम्मी सरल शातम कार सरल शातम मम्मी खाली गेट मे खाली गेट मैंने वाले तीन बल अनुकूल अब निश्चित विलाव तीन गेटूत विलावी अब याद इंसा वाले कोई कोई हर विला बुद्धि विलावि मे वीडियो को बला खाली वेंकर विलावे मेक वेंकर इतकोटे मे ऊर्ट बाधी अभी नोट बला पड़को सैन मे मम කරන දැනුවත් කිරීම ගොඩාක් වටිනවා. සබ්ලෝ සියල්ල තේරුම් ගන්න. හරි ඔන්න දෙවෙනි ගුණාංග කිව්ව මොකද්ද? පහසුවෙන් හඳුනාගත හැකි වීම. තුන්වෙනි එක. සමාන මුදල් ඒකයක් සමාන වටිනාකමින් යුක්ත වීම. සමාන මුදල් ඒකයක් සමාන වටිනාකමකින් යුක්ත වීම. සමාන මුදල් ඒකයක් සමාන වටිනාකමකින් යුක්ත වීම. වරයද සමජාතී වීම. समझाती भी इरे अनुकरण एलेरा व्याज मुदा अरे उड़ीन का क्या क्यों का था ना देखो अप्रिशित हुए चार रुपया पांसी नोट पे आपको ना अलूट में पांसी नोट पे आपको वट्टमं पांसी इरे इधर अनुकरण एलेरा व्याज मुदा निकुट किरी मापास हुई है अनुकरण निर्मित सोदन
वॉशिंग मशीन की पवादाल हो नोट हाँ कल पात्र अदी मुद्दा नोट हाणियाल दिन नीति लिखती मुद्दा नोट दुरा अड्रस मुद्दा नोट अशी मुद्दा नोट मत विवाह सट बैंक बैंक इता सुलभ हो इता दुर्लभ दिया कोई नहीं इलेक पहाड़ों परिहारने के लिए क्यों हम परिहारने का नुकसान वो ये पर्स के साइज से रतमाए उंगलों पे ऊंचा तीन वर्तमान इकलौती कांड लंका और निदास ले बिल्ला वर्तमान ने विधि इकलौती कांड ने उंगलों पे तमाए होती अद वर्तमान बात आ रही पहाड़ों परिहारने के लिए क्यों पासवें परिहार ने कहा कि इन्हें मुदले आगे नितरे बिना स्नोवी में मुदले आगे नितरे बिना स्नोवी में लंका में नहीं हिमने है में मुदले आगे बिना शिव उद्धव रहते मुदले आगे नितर विनाश नो आगे मुदल बांड विनाश मुदले आगे नितर विनाश नो लंका विनाश उपयोग बांड प्रमाण मसदी लंका आर्थिक उद्धम वेरदी आर्थिक तीरण सह आर्थिक खड़ा अभी वेरदी आर्थिक तीरण गाने आर्थिक तीरण गाने आर्थिक विद्या महाजनता महाजन अब महाजनता पकल पस्तवे आर्थिक तीरण तवम का आर्थिक तीरण खड़ा तीरण मीस निवृद्धि आर्थिक तीरण अम्म तवम ओन खंड आर्थिक तीरण का खंड सुख विरण अतर आर्थिक खड़ा मुद्रे आगे मुद्रे आगे मुखा टोपिया मुद्रे आगे बैठला रुपया दहायत्तर महत्ता इतर दहाय नहीं पात्र आर्थिक असीमित बैंक नये लबादी असीमित वेट पेड़ी मे ओखो मे मे रटती वर्तमान आर्थिक हेतु वाला वाला दिन सामाज लगे मे न्यायात्मक दिन लगन पास वाड़ते आर्थिक तीन को मुखाने
ඔය කාසි හා නෝට්ටුයි ඔය නෝට්ටු හයයි ඔය දීපු කාසි ටිකයි ගත්තම අපිට ගණදුනු කරන්න රුපියල් 75 ගණදුනු කරන්න පුළුවන් 70 ගණදුනු කරන්න පුළුවන් අනු කුඩා කොටස් වල බෙදන්න පුළුවන් තව එකක් කියමු අපි රාජ්‍ය නිල මුද්‍රාවක් තිබීම සෑම මුදල් නෝට්ටුවකම රාජ්‍ය නිල මුද්‍රාවක් තියෙනවා मिनस विवाहार विशाल मुदल प्रमाण आश्रय गणुदा मुदल के तीवित गुणांग अभी बलमु मुदल वर्ग मुदल की तीन वर्ग बनवा मुदल वर्ग मुदल वर्ग कैंपस के नाम महाचार वरिया वार्ड मत कहती कैंपस के महाचार वरिया बागता करे मुझे इससे मुझे मुदल से संकल्प मत अद मुदल से संकल्प मम्मी दस मुदल से संकल्प मुदल से संकल्प वार्ड मैं पटना मुगुते මුදල් කතා කළා මුදල් ඉල්ලුම කතා කළා පිළිවෙලට ඉස්සර කැරිලා මුදල් සපුන සංකල්ප කතා උඩට හොඳ තියෙනවා දැන් බලන ආපු ලස්සන ස්වයං පාරිභෝජන යුගයේ බාණ්ඩ කුමාර යුගයේ ඒ මුදල් වාග්තා කළේ කියලා විස්තරයක් කරා මුදල් යුගයේ අවදි හතරක් කතා කරා බාණ්ඩ කුමාර යුගයේ දුර්ලතා කතා කරා හොඳ මුදලක තිබිත ගුණාංග කතා කරා අපි පිළිවෙලට කතා කරගෙන ඉස්සරට ආවේ දැන් බලමු මුදල් වර්ග මොනවද කියලා මුදල් වර්ග एक व्यवहार मुदल ये अर्थ लिए होंगे प्रधान पर मात्रा मुदल वार्ग ये अर्थ एक तर व्यवहार मुदल व्यवहार मुदल मुख्य व्यवहार मुदल क्या चीज़ मुदल लगे पाहक कितने वाटु का ना होंगे उड़ा तीन मुदल लगे आप कता करने वाले तो पता पता तो नहीं हम लोग आने पड़ा विभाग यहाँ निर्भय हो जाए में व्यवहार मुदल मुख्य व्यवहार मुदल क्या चीज़ යම් සමාජයක් සතු භාවිතාවන ඒ සමාජයේ විසින් පොදුවේ පිළිගන්නා වූ කාසියා නෝට්ටුව අපි කියන විවාහ මුදල් කියලා. ශ්‍රී ලංකාවේ නම් විවාහ මුදල් කියලා කියන්නේ ශ්‍රී ලංකාවේ දැනට භාවිතා වෙන කාසියා නෝට්ටුව. ඉන්දියාවේ නම් ඉන්දියාවේ රුපියල්. ලෝක රටවල් වල තියෙනවනේ ඉන්දියාවේ රුපියල්. සිංගප්පූරේ සිංගප්පූර් ඩොලර්. ඇමරිකාවේ ඩොලර්. ඕස්ට්‍රේලියාවේ මට මතකයි ඕස්ට්‍රේලියානු ඩොලර්. රුසියාවේ රූබල් නේ. जपानी मुदल बल हमार ओन समाज मुदल विवहार अंतर्गत वटना अंतर्गत व्यवहार अंक के अर्थ दिया किसी हम रटक तुले
කිසියම් රටක් තුල ඕනෑම ගනුදෙනුවක් පිරීම සඳහා ඕනෑම ගනුදෙනුවක් පිරීම සඳහා ඕනෑම ගනුදෙනුවක් පිරීම සඳහා නීතියෙන් වළංගු යයි නීතියෙන් වළංගු යයි नीति वलंगुयै राजेशी नियोग कोटैति राजेशी नियोग कोटैति राजेशी नियोग कोटैति मुदल मुदल वरद काशी अनुट वरद काशी अनुट विवहार मुदल नम्मे विवहार मुदल नम्मे मेवा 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 आज्ञापति मुदल मेवा आज्ञापति मुदल आज्ञापति मुदल मेवा आज्ञापति मुदल एलेरा निमित्ति मुदल निमित्ति मुदल लेसे तो हाथों ना लेसे तो हाथों ना हाय देख अच्छा उदाहरण ये ना श्रीलंका में रुपया खास यार जापान में ये देख बैंक मुद्दा बैंक मुद्दा देख बैंक मुद्दा मनोहर में बैंक मुद्दा क्या लगी है और दानव हाँ श्रीलंका वाणिज्य बैंक वो वाणिज्य बैंक याने चेक पत्बागिंग गानों देनु करने गिनुं पावत्ता गने याने महाबैंक को अवसर दिला तीन ने बैंक विशेष यात्रा वाणिज्य बैंक किया चेक पत्बागिंग गानों देनु करने गिनुं पावत्ता गने याने श्रीलंका महाबैंक को अवसर दिला तीन ने बैंक विशेष यात्रा commercials bank කියන්නේ commercial bank කියන්නේ commercial banks commercial bank කියන්නේ commercial bank වල නෙවෙයි ඒකත් ඉංග්‍රීසි වාණිජ බැංකු check පත්මකින් ගනුදෙනු කරන ගිණුම් පවත්වාගෙන යාමට අවසර දෙන මොකද ඒ ගිණුම් වල කියන්නේ ඒ ගිණුම් කියන්නේ ජංගම ගිණුම් ජංගම ගිණුම් current account එකක් තියෙයි කියලා කියන්නේ ජංගම ගිණුම් නැත්නම් ඔබට ආර්ථික විද්‍යාව කුල හරිනම illum tempatu illum tempatu demand deposit ඔයාල දන්නවනේ ඔයාලට කිසියම් වූ ව්‍යාපාරයක් කරගෙන යන්න ඕන වෙනකොට ඔයාල ගිහිල්ලා වාණිජ බැංකුවක ලංකාවේ පිළිගත් වාණිජ බැංකු 24ක් තියෙනවා ඒයින් දෙකක් ශ්‍රී ලංකා sorry ලංකා බැංකුව සහ BOC සහ People's Bank ඊට අමතරව බැංකු 22ක් තියෙනවා गूगल गीला बलाना पुलवां कमर्शियल बैंक्स इन श्रीलंका नंबर ऑफ कमर्शियल बैंक्स के लिए लिस्ट आमी वाणिज्य बैंक अपने जनप्रिय बैंक वाणिज्य बैंक पीपल्स बैंक बीओसी कमर्शियल्स हेटरनेशंस बैंक अपने गिलमक आरंभ करने पुलवां इल्लुं तेंपतु जंगम गिलमक आरंभ करने पुलवां बैंक मुदल चेक पत्र मागीन गानों देनु करने
තෙක්පත වගේ ගනුදෙනු කරන ගිනුම තමයි බැංකු මුදල් කියලා කියන්නේ. බැංකු මුදල් කියලා කියන්නේ. එතකොට මම ලක්ෂ 10ක ගිනුමක් ආරම්භ කරන්නේ ජංගම ගිනුමක් ඉල්ලුම් තැන්පතුවා. දැන් මම ලක්ෂ 4ක් චෙක් එකක් පිළිලා ඔයාට දෙනවා. ඔයා මිල බැංකුවට දීලා නැත්නම් ඔයා ඒ චෙක්පත පිළිගන්න ඕන තැනකට දීලා බඩු ගන්නවා. චෙක්පත පිළිගන්න ඕන තැනකට දීලා බඩු ගන්නවා. ආන්න එතකොට ඒකත් මුදල් හා සමානයි. මම ඔයාට චෙක් එක ලක්ෂ 4ක දුන්නේ ඔයා මට සේවයක් කළා තියෙනවනේ. ඒ නිසා අපේ ගනුදෙනුවට ගත්තේ චෙක් එක. චෙක් එක නෙමෙයි බැංකුව මුදල්. ඒ චෙක් පතින් ගෙවන්නේ බැංකුවේ ගිණුම තියෙන සල්ලි. අර බැංකුවේ ගිණුම තියෙන සල්ලි ටික තමයි කියන්නේ මොකක්ද? බැංකු මුදල් කියලා. චෙක් පතට අපි කියන්නේ බැංකු මුදල් නියෝජන බැංකු මුදල් නියෝජනය වෙන බැංකු සෝ බැංකු මුදල් නියෝජනය වෙන නියෝජිත මුදල්. බැංකු මුදල් නියෝජනය වෙන නියෝජිත මුදල්. බැංකු මුදල් නියෝජනය වෙන නියෝජිත මුදල්. ඉතින් අපි ඒක කියන්නේ මොකද්ද? නියෝජිත මුදල් අර බැංකුවේ තියෙන ඉල්ලුම් තැන්පතු තියෙන වටිනාකමට අපි කියන්නේ මොකද්ද? බැංකු මුදල්. මොකද බැංකු මුදල් දැන් බැංකු මුදල් ආර්ථික සංසරණය වෙනවා. प्रयोजन गत है कि बैंक तैंपा तुझे बैंक तैंपा तुझे मेहदी मुदल सरकन में मेहदी मुदल सरकन में चेकपात नोव චෙක්පත් නොව චෙක්පත් ලිවීම මගින් වෙනත් අයෙකුට පවරන චෙක්පත් ලිවීම මගින් වෙනත් අයෙකුට පවරන ඉල්ලුම් තැන්පතු වරන් දාන ඩිමාන්ඩ් ඩිපොසිට් ඉදිරි අවශ්‍ය වෙන එකයි डिमांड डिपॉजिट इल्लुम तेंपातु हेवा जंगम गिनुम सेसे अन्न ශ්‍රීලංකාවේ නම් මෙම ගිනුම් පවත්වාගෙන යන්නේ වාණිජ බැංකුවල පමණි දැන් අන්ඩර්ලයින් කරගන්න ඉල්ලු තැන්පතු කියන එකයි ජංගම ගිනුම් කියන එක. හරි. ආසන්න මුදල්. තුන. ආසන්න මුදල්. මෙයා
අර අපේ මහා චාර්යවරයා කතා කරපු සංකල්ප ගොඩ ගන්න මට අවශ්‍යයි පාසනෝක දැන් අපි දැන් විවහාර මුදල් කියන ඒවා දන්නවනේ දැන් මුදල් කියවට පස්සේ මේ කාසිය අනෝක් විතර නෝවන කොට දැනගන්න ඕන දැන් ටික්පත මුදල් එබේ බෙන් මුදල් ටික්පත බෙන් මුදල් ඉක්මනින් දවසිල්තාවයටපත් ඉක්මනින් මුදල් බඩපත් කරන්න පුළුවන් සියල්ල මුදල් හිතන්නකෝ දැන් අපි පෙට්‍රල් ෂෙඩ් එකට ගිහිල්ලා ෂෙඩ් එකෙන් තෙල් ගහලා වාහනෙට ATM කාඩ් පල දෙන්නේ ඒ රුපියල් 5000 ඉන්ධන ගාස්තු වලට ගමන් ATM කාඩ් පත කියනවා ATM කාඩ් පත මුදල් නෙවෙයිද මුදල් මේ කාසන මුදල කෙටික ක්ලියර් දෙන්න ෂෙඩ් එක මේක බැංකු මුදල රුපියල් 5000 නෝට්ටුවක් දෙනවා ඒක විවාහ මුදලක් එන මුදල් ඒවා මොකද ATM කාඩ් පතේ වෙන්නේ මගේ ගිණුමේ තියෙන සල්ලි ඒ අදාළ යන්ත්‍රයක් අකා විදුලි අකාරෙන් එයාලා ඒවා සටහන් කරනකොට මගේ ගිණුමේ ඒ ඇලැ ගිණුමට බැර වෙනවා මගේ හරවල බැර වෙනවා දුරකතන සම්බන්ධ ආයතන මට මැසේජ් එකක් එනවා මේ වගේ සල්ලි අඩු වෙනවා මෙයා හවල් කටයුතු සල්ලි එන ආසන මුදල් කියලා කියන්නේ ওই වාණිජ බැංකු වල හෝ වෙනත් කුමන හෝ බැංකු ආයතන පාත්තාගෙන යන ඉක්මනින් මුදල් බවට පත් කරන්න පුළුවන් කාලීන හා ඉතිරි කිරීමේ තැන්පතු මේ ජංගම ගිණුම මරනවා ජංගම ගිණුම ඉල්ලුම් තැන්පතු වෙනකට පස්සේ කාලීන හා ඉතිරි කිරීමේ තැන්පතු අපි කියන මොකක් කියලාද ආසන මුදල් කියලා ආසන මුදල් කොමාරු මාධ්‍යක වශයෙන් භාවිත කරන ඍජුව බෑ බැංකු ගිණුම භාවිත කරන්න බෑ ඉතින් සල්ලි අරගෙන තමයි භාවිත කරන්නේ කාඩ් පත නෙවෙයි අපි ඉතන භාවිත කරන්නේ කාඩ් පතෙන් මුදල් විතෙන් කරාට පස්සෙ තමයි ආසන මුදල් කාඩ් පතේ එතකොට ආසන මුදල් කියලා කියන්නේ විවහාර මුදලු බැංකු මුදලු හැරුණට පස්සේ ද්‍රවශීලතාවයේ වැඩිම විවහාර මුදලු බැංකු මුදලු හැරුණට පස්සේ ද්‍රවශීලතාවයේ වැඩිම මුදල් අපි කියන මොකක් කියලාද ආසන මුදල් කියන්නේ ද්‍රවශීලතාවයේ වැඩිම මුදල් අපි කියන ආසන මුදල් කියන්නේ මොකද කාලීන ඉතිරි කිරීමේ tempatu ඒවා ඉක්මනින් මුදල් බාටපත් කරලා ගණ දින සදා භාවිත කරන්න පුළුවන් ඒක ලියන්නේ මෙහෙම ආසන මුදල් හුවන් මාරු මාධ්‍යක් ලෙස මුදලේ කාර්ය ඉටු නොකරන හුවමාරු මාධ්‍යක් ලෙස මුදලේ කාර්ය ඉටු නොකරන හුවමාරු මාධ්‍යක් වශයෙන් මුදලේ කාර්ය ඉටු නොකරන උවමාරු කරන මේ බැංකු පොත දුන්නයි කියලා වැඩි කරන්න බෑ බැංකු පොතේ තියෙන ඉතිරි කිරීමේ කිරීමේ වටිනකම බැංකු පොතේ කියන්නේ කාලීන ස්ථාරතම් පොත වටිනකම ඒක දුන්න කියලා උවමාරු වෙන්නේ නෑ නමුත් ඒ ඉක්මනින් මුදල් කොටපත් කර ඒක අපිට භාවිත කරන බලා ධනෙ රැස් කරන ධන සම්නිධිය කියලා ලියන්න උවමාරු මාධ්‍යක් ලෙස මුදලේ කාර්ය ඉටු නොකරන ඒ වටිනාකමේ සම්නිධියක් ලෙස මුදලේ කාර්ය ඒත් වටිනාකමේ සම්නිධියක් ලෙස මුදලේ කාර්ය ඉටු කරනු ලබන ඒත් වටිනාකමේ සම්නිධියක් ලෙස මුදලේ කාර්ය ඉටු කරනු ලබන ඉතයි පුණින් හුවමාරු මාධ්‍ය බවට පරිවර්තනය කරගත හැකි ඉතයි පුණින් හුවමාරු මාධ්‍යක් බවට පරිවර්තනය කරගත හැකි ඉතයි පුණින් හුවමාරු මාධ්‍යක් බවට පරිවර්තනය කරගත හැකි වත්කම් වත්කම් ආසන්න මුදල් ලෙස සැලකේ ආසන්න මුදල් ලෙස සැලකේ ආසන්න මුදල් ලෙස සැලකේ උදාහරණ උදාහරණ වාණිජ බැංකුව විවිධ මූල්‍ය ආයතනවල උදාහරණ වාණිජ බැංකුව විවිධ මූල්‍ය ආයතනවල වාණිජ බැංකුව විවිධ මූල්‍ය ආයතනවල
වාණිජ බැංකු හා විවිධ මූල්‍ය ආයතනවල මහජනයා විසින් පවත්වාගෙන යන ලබන මහජනයා විසින් පවත්වාගෙන යන ලබන इतुरुहा कालिन तेंपतु බාණ්ඩාගාර බිල්පත් විනිමය බිල්පත් ආසන මුදල් වෙන්න පුළුවන් නමුත් ලංකාවේ මුදල් සැපයුම් සංකල්පයේ තුල ඇතුළත් වෙන්නේ නැහැ ලංකාවේ මුදල් සැපයුම් සංකල්පයේ තුල ඇතුළත් වෙන්නේ ආසන මුදල් හැටියට ඇතුළත් වෙන්නේ ඉතිරි කිරීමේ තැන්පතුයි කාලින් තැන්පතුයි පමණයි ඒ නිසා තමයි මම ඔබට දෙන්නේ හැබැයි ඔය නිර්වචනය තව විදිහට කරන්න පුළුවන් මොකද කොහොමද කරන්නේ ඔය නිර්වචනේ මෙහෙම කියන්න පුළුවන් දැන් මම කිව්වේ හුවමාරු මාධ්‍යයක් වශයෙන් පිළිනො ගන්න බැංකු විරුම හොවාර වන්න ඒත් අපේ ධනේ රැස් කරන්න පුළුවන් ඒ කාර්ය කරන ද්‍රවශීලතාවයේ ඉහළ වත්කම්නේ අපි කිව්වේ ආසන මුදල් කියලා නැත්නම් අපිට මේ විදිහට කියන්න පුළුවන් වෙනම යටින් වරහගතව මෙහෙම කියන්න පුළුවන් විවහාර මුදල් හා බැංකු මුදල් හැරුණු විට ද්‍රවශීලතාවයෙන් ඉහළ ඊළඟට ඇති පත්‍රිකා ආසන මුදල් නම් වේ ඒකත් මනසට වදිනවා යටින් වරහගතව පටන් ගන්න වරණක් විවහාර මුදල් හා බැංකු මුදල් හැරුණු විට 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 ද්‍රවශීලතාවයෙන් වැඩි ඊළඟට ඇති ද්‍රවශීලතාවයෙන් වැඩි ඊළඟට ඇති ද්‍රවශීලතාවයෙන් වැඩි ඊළඟට ඇති ද්‍රවශීලතාවයෙන් වැඩි ඊළඟට ඇති මූලපත්‍රිකා ආසන්න මුදල් සඳහන් කරන ආසන්න මුදල් සඳහන් කරන අපිට මේ තුනම අවශ්‍යයි මුදල් සැපයුම් සංකල්පය තේරුම් ගන්න. ඒකනේ වාට මතක ඇති ගිය සතියේ සමහර විට වාට කතා කරමු මුදල් පාඩම කතා කරද්දී අපි මහාචාර්යතුමා මුදල් සැපයුම් සංකල්පය ඇත්තම විශ්වවිද්‍යාල ප්‍රතිපෝෂකවලදී මෙහෙම සරලව උගන්වන්න බැහැ. ඔය උගන්වන්නේ එහෙම නොත් අවුරුදු ගණන් උගන්වන්නේ. මෙහෙම සරලව උගන්වන්නේ අපි ඉතින් අපි උපකාරක දේශනවලදී අපි මේ වගේ සරලව කතා කරන්න සිද්ධ වෙනවා. ඔයාලා අවබෝධය ඔයාලා ගැති කරගත්තොත් තමයි වාට සෙකන්ඩ් ඉයර් තර්ඩ් ඉයර් අපිට යන්න පුළුවන්. අපි අනිවාර්යෙන්ම මෙදා මේ පළවෙනි සමාසිකයේට බේසික් මයික්‍රෝ ඉකොනොමික් තියරි වලට ඔයාලා සූදානම් කළා වගේම අපේ පරමාර්ථය තියෙන්න ඕන සෙකන්ඩ් ඉයර් තර්ඩ් ඉයර්. සෙකන්ඩ් ඉයර් තර්ඩ් ඉයර්. එතකොට දෙවන සමාසිකයේදී ඒ දැන් මැක්‍රෝ ඉකොනොමික් උගන්වන්නේ මම සෙකන්ඩ් ඉයර් සහ ලබන අවුරුදු සහ ඊළඟ අවුරුදු සහ. ඒක මම නිර්මාණය කරනවා. මගින් අකණ්ඩව ඉගෙන ගන්න අය ප්‍රශ්න පත්‍ර හතකට මම සූදානම් කරන්නේ හතකට දැන් මේ ප්‍රශ්න පත්‍ර ඉතුරු ප්‍රශ්න පත්‍ර පහේ තියෙනේ මම දන්න මගේ ඔළුවේ තියෙන. ඒවට ගැළපෙන විදිහට තමයි මේ සරලව කරන්නේ. මොන අපි කතා කරා ආසන මුදලත් හරි. හතර ආදේශ මුදල්. ඒත මුදල් ආදේශක ආදේශ මුදල්. හතර ආදේශ මුදල්. අපි එක කියන මුදල් ආදේශක මුදල් ආදේශක මොකද මුදල් ආදේශක කියන්නේ හුවමාරු කාර්ය කරන්න පුළුවන් ඕකේ හැබැයි ධනේ රැස් කරන්න බෑ දැන් ATM කාඩ් පත වගේම ඔයාලා දන්නවනේ ණය කාඩ් පත් තියෙන ක්‍රෙඩිට් කාඩ් තියෙන අපි කිසියම් ආයතනයකින් ක්‍රෙඩිට් කාඩයක් ගනිද්දී ඒ ආයතනයේ සතු අපේ ගිණුමක් අවශ්‍ය නැන්නේ. ඒ ආයතනය පිළිගන්නව නම් මම ඒ ආයතනයත් එක්ක විශ්වාස
නියත්යෙන් යුතුව කටයුතු කරනවා කියලා ඒ ආයතනයේ මගේ වත්කම් ප්‍රමාණය අනුව ඒ ආයතනයේ තියෙන මගේ වත්කම් නෙවෙයි කොහේ හරි තියෙන මගේ වත්කම් ප්‍රමාණය පිළිගත් වත්කම් ප්‍රමාණය අනුව මට ණය කාඩ් පතක් දෙනවා අර වගේ ATM කාඩ් පතේ කාඩ් පතක් දෙනවා ඒ කාඩ් පත පිළිගන්න ඕර්ඩරින් ගනුදෙනු කරාට පස්සේ අඳලා කාල සීමාව අවසන් වෙද්දී මට වෙන් කරපු ණය මුදල අවසන් වුණාම මම ඒ ණය මුදල අදාලා ඒ කාඩ් පත ගත්ත ආයතනය කියලා තැන්පත් කරාම ආයි දුවි ගෙව්වම අර කාඩ් පත ආයි වළංගු ඒ ගන්න අපි ඔකට කියන්නේ මොන කාඩ් කියලාද ක්‍රෙඩිට් කාඩ් කියලා ණය කාඩ් පත් කියලා ඒ ණය කාඩ් පත මුදල් ආදේශකයක් පෙට්‍රල් සෙන්ටර් එකේ කියලා තෙල් ගහලා මම සෙඩ් එකට කාඩ් පත් දුන්නම ඇත්තම එවැනි මුදල් ගෙවන්නේ නැහැ. එවැනි ගෙවෙනවා අදාළ ආයතනයෙන්. මම මට ණයක්. මේ පෙට්‍රල් සෙඩ් එකට අපගේ X කියන පෙට්‍රල් සෙඩ් එකෙන් තෙල් ගහලා සෙඩ් එකට කාඩ් පත් දුන්නම මට කාඩ් පත දීපු ආයතනින් එයාට මුදල් ගෙවෙනවා. ඒ ආයතනයයි කාඩ් පත් දීපු ආයතනයයි මායි අතර තියෙන මොකද්ද? ණය ගනුදෙනුවක්. ඒ නිසා ක්‍රෙඩිට් කාඩ් හුවමාරු මාධ්‍ය කසින් භාවිත කරන්න පුළුවන්. මට ධනෙ එක රැස් කරන්න බෑනේ. ඒක අපි කියලා වක්කද? ආදේශ මුදල්. මුදල් ආදේශක. ලියන්න මෙහෙම. මුදල් ආදේශක වශයෙන් හඳුන්වන්නේ මුදල් ආදේශක වශයෙන් හඳුන්වන්නේ මුදල් ආදේශක වශයෙන් හඳුන්වන්නේ වටිනාකම් සංනිධියක. ඒ කියන්නේ ඒකහස කිරීම සංනිධියක් කියන්නේ. මුදල් ආදේශ කලින් හඳුන්වන්නේ වටිනාකම් සංනිධියක කාර්ය ඉටු කරන වටිනාකම් සංනිධිය කාර්ය ඉටු කරන එහෙත් తాවකාලික හුවමාරු මාධ්‍ය වශයෙන් ක්‍රියා කරන සෝරි පොඩි වර්ධකුණා මුදල් ආදේශක වශයෙන් හඳුන්වන්නේ වටිනාකම් සංනිධිය කාර්ය ඉටු කරන්නේ නොකර මුදල් ආදේශක වශයෙන් හඳුන්වන්නේ වටිනාකම් සංනිධිය කාර්ය ඉටු නොකරන වටිනාකම් රැස් කරන්න බැරි ක්‍රෙඩිට් කාඩ් ඉටු නොකරන ඒ తాවකාලික හුවමාරු මාධ්‍යයක් වශයෙන් ඒ తాවකාලික හුවමාරු මාධ්‍යයක් වශයෙන් ක්‍රියා කරන ක්‍රියා කරන ණය පත් වරදින ක්‍රෙඩිට් කාඩ්ස් ක්‍රෙඩිට් කාඩ් වැනි මාධ්‍ය මං හිතන්නේ අර වරද නිවැරදි කරගන්න නැති ක්‍රෙඩිට් කාඩ් නේ මොකද මං කිව්වේ මුදල් ආදේශ කොසෙන් හඳුනන්නේ වටිනාකම් සංනිධි කාර්ය ඉටු නොකරන වටිනාකම් රැස් කරන්න බෑ ඉටු නොකරන ඒ తాවකාලික හුමාරු මාධ්‍ය කොසෙන් ක්‍රියා කරන ණය පත් වෙන මාධ්‍ය අන්තිම මුදල් වර්ගය අද අපි උගන්නන විද්‍යුත් මුදල් ඊමණි ඉලෙක්ට්‍රොනික මුදල් ඊමණි ඊමණි මොකද විද්‍යුත් මුදල් කියලා කියන්නේ විද්‍යුත් මුදල් කියලා කියන්නේ අදාළ කායතර ක්‍රෙඩිට් කාඩ් පත් වගේ කාඩ් පත් විශේෂ තමයි හැබැයි මේ කාඩ් පත තුල අපි ඒ කාඩ් පත නිකුත් කරපු ආයතනයේ හෝ ඒ කාඩ් පතර මුදල් පුරවන පිල් කරන ආයතනයේ ගිහිල්ලා අදාළ වටිනකම් පුරව ගන්න සීමාවක් නැහැ ලක්ෂ දෙකක් නම් ලක්ෂ දෙකක් ඒ කාඩ් පතට පිල් කරගත්තම මුදල් ගෙවල් පිල් කරගත්තම අපි ලක්ෂ දෙක අවසන් වෙනතුරු වාර්තා කරන්න පුළුවන්
ATM කාඩ් පතින් වෙන්නේ අපේ ගිණුමේ තියෙන සල්ලි පරිහරණය වීම. ආසන්න මුදල. ක්‍රෙඩිට් කාඩ් පතින් වෙන්නේ ණය මුදල අපිට නිකුත් කරලා දා ආයතන නිකුත් කරලා දා ණය මුදල පරිහරණය වීම. මේ මේ විද්‍යුත් මුදල් වල වෙන්නේ විද්‍යුත් කාඩ් පතක් තුනට කාවද්දල තියෙන විද්‍යුත් කාඩ් පතක් තුනට බහාලා තියෙන විද්‍යුත් කාඩ් පතක් තුන බහාලා තියෙන වටිනාකම මුදල ගනුදෙනු කිරීම. මුදල ගනුදෙනු කිරීම විද්‍යුත් මුදල් ලංකාවේ භාවිතා වෙන අඩුයි නියම් නියම් විද්‍යුත් මුදල් යනු විද්‍යුත් මුදල් යනු විද්‍යුත් මුදල් යනු විද්‍යුත් මුදල් යනු භෞතික මුදල් විද්‍යුත් ක්‍රමයට භෞතික මුදල් විද්‍යුත් ක්‍රමයට භෞතික මුදල් විද්‍යුත් ක්‍රමයට භෞතික මුදල් විද්‍යුත් ක්‍රමයට ගබඩා කර තබාගෙන ගබඩා කර තබාගෙන ගබඩා කර තබාගෙන ගණිතන කිරීම සමග ගණිතන කිරීම සමග ගණිතන කිරීම සමග ඕකද ඕකද නේ මේ ප්‍රශ්න අමනා අපි විද්‍යුත් මුදල් කතා කර කර ඉන්නේ විද්‍යුත් මුදල් මෙහෙම ලියමු විද්‍යුත් මුදල් යනවා විද්‍යුත් මුදල් යනවා භෞතික මුදල් විද්‍යුත් ක්‍රමයට භෞතික මුදල් විද්‍යුත් ක්‍රමයට භෞතික මුදල් විද්‍යුත් ක්‍රමයට ගබඩා කර තවාගෙන ගබඩා කර තවාගෙන ගබඩා කර තවාගෙන ගණදෙනු කිරීම සමග ගණදෙනු කිරීම සමග ගණදෙනු කිරීම සමග එහි වටිනාකම අඩුවන ආකාරයේ එහි වටිනාකම අඩුවන ආකාරයේ කාඩ්පත් හෝ මෘදුකාංග විශේෂයකි කාඩ්පත් හෝ මෘදුකාංග විශේෂයකි අපි ඉදිරියේදී විද්‍යුත් මුදල් නැවත කතා කරමු මුදල් වර්ග විද්‍යුත් මුදල් වර්ග එහෙම ඉදිරියේදී කතා කරමු අපි
උදාහරණයක් එහෙම විද්‍යුත් මුදල් වලට කිව්වොත් අපිට ඔය e-banking ඒ වගේම easy cash නිදසුන් ගත්තොත් e-banking easy cash නිදසුන් ලෙස දක්වන්න පුළුවන් අපිට ඒක දක්වන්න පුළුවන් නිදසුන් ලෙස අපි වෙන ඊළඟ මාතෘකාවට යමු මුදල් වර්ගත් පහක් කතා කරා විවහාර මුදල් නිමිති මුදල් බැංකු මුදල් ආසන්න මුදල් ආදේශ මුදල් විද්‍යුත් මුදල් එටි කතා කරා තව මුදල් වර්ග තියෙනවා ප්‍රාමාණික මුදල් නිෂ්ප්‍රාමාණික සෝරි ප්‍රාමාණික මුදල් අධි ප්‍රාමාණික අප්‍රාමාණික සම්ප්‍රාමාණික ඕවා තියෙන කළු මුදල් ඒවා තියෙන මේ භාවිතාවට පාඩම් වලදී අපි සාකච්ඡා කරමු මේකෙදී අපේ පාඩම ගැඹුරු කොටස් වලට යන්න මේ ටික ප්‍රමාණවත් විෂය නිර්දේශයේ අනුමත දැන් අපි බලමු මුදලේ කාර්ය මුදලේ කාර්ය මාතෘකා මුදලේ කාර්ය මුදලේ කාර්ය මුදලේ කාර්ය අතර දල වශයෙන් හඳුන්වා දීම විතරයි වලට වෙන්නේ මොකද මුදලක් වගේ සිදුවේ එකක් තමයි මුදල් නොතිබුණා නම් සීනි කිලෝ එක රුපියල් කීයද පොල් ගෙඩියක් රුපියල් කීයද හාල් රුපියල් කීයද කියලා කියන්න හැකියාවක් නැහැ බස් එකකින් ගමන් කරන්න කීයක් යනවද කියලා මුදල් නොතිබුණා නම් කියන්න බෑ නිසා මුදලේ පළවෙනිම කාර්ය තමයි ඇත්තෙම හුවමාරු මාධ්‍යයක් වීම එකක් හුවමාරු පටන් ගන්න තියෙන්නේ බාණ්ඩ හුවමාරුගේ දුර්වලතා නිසා නේද මුදල් ගන්න හුවමාරු නැත්තම් විනිමය මාධ්‍යයක් විනිමය මාධ්‍යයක් ලෙස ක්‍රියා කෙරේ විනිමය මාධ්‍යයක් ලෙස ක්‍රියා කෙරේ එක ලියම මුදලේ කාර්ය පළවෙනි එක හුවමාරු එලිරා විනිමය මාධ්‍යයක් ලෙස ක්‍රියා කෙරේ ලොකු විස්තර ලියන්න අවශ්‍ය නැහැ විනිමය මාධ්‍යයක් ලෙස ක්‍රියා කෙරේ ඒ ඇති හුවමාරු කරන්න පහසුනේ මුදල් දෙන්න නිසා මුදල් දීලා හාල් ගත්තා ඉකෝන් දීලා මුදල් ගත්තා ඒ මුදල් වලින් සහල් ගත්තා ඒ මුදල් වලින් මගේ වෙනත් අවස්ථා ඉටු කරගත්තා උන් හුවමාරු වාද දෙක වටිනාකමේ මිනුම් ගන්නක් හේවත් වටිනාකමේ මිනුම් ගන්නක් හේවත් වටිනාකමේ මිනුම් දණ්ඩක් පොල් ගෙඩියක් රුපියල් 80යි හාල් කිලෝවක් රුපියල් 200යි සීනි කිලෝවක් රුපියල් 220යි රටලෝණු කිලෝවක් රුපියල් 210යි බස් එකෙන් ගමන් කරන රුපියල් 600යි පොතක් රුපියල් 1200යි පන්ති ගාස්තු මාසෙටම රුපියල් 1000යි වටිනාකමේ මිනුම් දණ්ඩක් හැබැයි මේ වගේ තක්සේරු කරන්න පුළුවන් නිසා තමයි ගිනුම් තබන්න පුළුවන් වෙන්නේ හරබර කියලා ගිනුම් තබන්න. ඒ වටනකම මිනුම් දන්නක් කියවත් ගිනුම් ඒකයක් වෙයි. ඊළඟ දෙක තුන සෝරි තුන වටිනාකමේ සංගතියක් ලෙස ක්‍රියා කරේ. වටිනාකමේ සංනිධියක් ලෙස ක්‍රියා කිරීම වටිනාකම රැස් කිරීම මාධ්‍යයක් ඒව සංනිධියක් රැස් කරනවා
වටිනාකම රැස් කිරීමේ මාධ්‍යයක් ලෙස ක්‍රියා කිරීම වටිනාකම රැස් කිරීමේ මාධ්‍යයක් ලෙස ක්‍රියා කිරීම වටිනාකම සංවිධියක් ලෙස ක්‍රියා කිරීම නැත්නම් වටිනාකම රැස් කිරීමේ මාධ්‍යයක් ලෙස ක්‍රියා කිරීම දැනේ රැස් කරන්න පුළුවන් වෛද්‍යවරයාට තමන් කරන සේවාව රුපියල් වලින් රැස් කරන්න පුළුවන් ගුරුවරයාට තමන් කරන සේවාව රුපියල් වලින් රැස් කරන්න පුළුවන් ගොවියට තම නිෂ්පාදිත අස්වැන්න අලෙවි කරලා රුපියල් වලින් තම වටිනාකම් රැස් කරන්න පුළුවන් මුදල නොතිබුණත් ඒක කරන්න බෑ මුදලේ කාර්ය හතරවෙනි කාර්ය මුදලේ අන්තිම කාර්ය විලම්බීත ගෙවුම් මාධ්‍යයක් වීම මාධ්‍යයක් වීම විලම්බීත ගෙවුම් මාධ්‍යයක් වීම විලම්බීත ගෙවුම් මාධ්‍ය මොකද විලම්බීත කියලා කියන්නේ අපිත් එක්ක හිටපුවාම විලම්බීතයි මොන විලම්බීතයක්ද මන් දන්නේ මොකද විලම්බීතයක් කියලා කියන්නේ විලම්බීතයක් කියන්නේ ඒ තැනට අදාළ නොවන දෙයක් කරනවා නම් විලම්බීතයක් කියන්නේ ඒ පන්තිවල ළමයිට කව කියනවා දරුවෝ ඒ විලම්බීත වැඩ කරන්නේ නැතුව පාඩමට යන්න කන්දේ අපි එහෙම කියන්නේ විලම්බීත වැඩ කියන්නේ එතෙන්ට අවශ්‍ය නොවන දෙයක් කරනවා නේද විලම්බීතය. දැන් මේ උගන්වද්දි ඉගෙන ගන්න ඕනේ. උගන්වද්දි ෆෝන් එක අතක ගා ඉන්නවද? උගන්වද්දි වෙන දෙයක් කතා කර ඉන්නවද? උගන්වද්දි පන්තියෙන් පස්සේ සිදුවන දෙයක් ගැන කතා කරනවද? උගන්වද්දි පන්තිරෙන්න කලින් සිදුවෙච්ච දෙයක් ගැන කතා කර ඉන්නවද? ඒක විලම්බීත කාරණා. විලම්බීතය. එමුස විලම්බීත වෙන්න එපා. මේ මුදල් විලම්බිත කාර්යයක් තියෙන මොකද? කල්පසු ඌණය ගනුදෙනු සිදු කිරීම. කලින්ගත් ණය ගෙවීමටත් ඉදිරියේදී ණය ගෙවන්නත් ගැනීම විලම්බිතය. මුදල දියෙන්න ඕනේ එවැනි ගනුදෙනු කරන්නනේ. භාණ්ඩයක් ගත්තා මුදල් ගෙවුවා. අතීත ණය ගනුදෙනු පියවන්න හෝ අනාගතේ පියවීමේ පරමාර්ථය ණය ලබා ගැනීම අපි කියනවා විලම්බිත ගෙවුවාට. එන වරය තුල යන්නේ කල්පසු වූ ණය ගනුදෙනු සිදු කිරීමට ඉඩ ගැනීම කල්පසු වූ ණය ගනුදෙනු කිරීමට ඉඩ ගැනීම කල්පසු වූ ණය ගනුදෙනු සිදු කිරීමට ඉඩ ගැනීම කල්පසු වූ ණය ගනුදෙනු සිදු කිරීමට ඉඩ ගැනීම කල්පසු වූ ණය ගනුදෙනු සිදු කිරීමට ඉඩ ගැනීම විලම්බීත ගෙවුම් මාධ්‍ය නැත්තම් මෙහෙම ලියන්න පුළුවන් ඕනනම් කලින්ගත් ණය ගෙවීමට ඉදිරියේදී ගෙවීමට බලාපොරොත්තු වෙන ණය ලබා ගැනීම ණය ගනුදෙනු කිරීම විලම්බීතයක් කියන්නේ. දැන් මුදලේ කාර්යය කියද? හතර. වුවමාරුක විනිමය විනිමය කියන්නේ වුවමාරු කියලා අපේ එක්ස්චේන්ජ් කියන එක. වුවමාරු මාධ්‍යයෙන් ක්‍රියා කිරීම වටිනාකම මිනුම් දණ්ඩක් වත් ගිනුමේක ගිනුම් අතරීරකමක් නෑ වටිනාකම මිනුම් දණ්ඩක් ලෙස ක්‍රියා කිරීම වටිනාකම සංවිධියෙන් ක්‍රියා කිරීම විලම්බීත ගෙවුම් මාධ්‍යයක් ලෙස ක්‍රියා කිරීම. විලම්බීත ගෙවුම් මාධ්‍යයක් ලෙස ක්‍රියා කිරීම. හැබැයි මුදලේ මේ කාර්යයන් වලින් මෙන්න මේ දෙක මුදලේ ප්‍රාථමික කාර්යයන් ප්‍රාථමික කියලා කියන්නේ ආර්ථිකයේ මොන මට්ටමේ තිබුණත් ඔය කටු දෙක සිදු වෙන්න බෑ දැන් බලන්න අපේ මිල උද්දමනය 190 නෙවෙයි 300 400 වුණා 1000 වුණා මේ දෙක ඉටු වෙනවා මේ දෙක ඉටු වෙන්නේ මිනිසු ධනය රැස් කරන්නේ උද්දමනයක් තියෙනකොට මිනිසු ණය ගනුදෙනු දෙන්නේ නැහැ උද්දමනයක් වෙනකොට එහෙනම් මුදලේ පළවෙනි කාර්යයන් දෙක ප්‍රාථමික කාර්යයන් මේ කාර්යයන් දෙක ද්විතීක නෙවෙයි ව්‍යුත්පන්න කාර්යයන් ව්‍යුත්පන්න කියලා කියන්නේ මොකද්ද ගොඩනගා ගත යුතු කාර්යයන් ගොඩනගා ගන්න ඕන අර්ග ප්‍රාථමික කාර්යය මේක ද්විතීක කාර්යය නෑ ද්විතීක නෙවෙයි ව්‍යුත්පන්න කියන වචනේ තේරුම තමයි ගොඩනගා ගන්න ඕන ආර්ථිකයේ හසුර හදා ගන්න ඕන මේ කාර්ය දෙක තුනේ උද්දමනයක් නැත්නම් තමයි මිනිස්සු ධනෙ රැස් කරන්නේ උද්දමනයක් කියන්නේ මිල පොදු මිල ගණන් ඉහළ යා මේක ඉදිරියට කතා කරමු ණය දෙන්නේ මිනිස්සු අද රුපියල් 1000ක් දීලා උද්දමනයක් තියෙන අවස්ථාවේ දැන් හාල් කිලෝක පෙර 200නේ 200යි අපි හිතමු අද රුපියල් 1000ක් ණයට දුන්නයි කියලා සමහරවිට අවුරුදු දෙකකින් ලැබුණත් ඔය රුපියල් 1000 හාල් කිලෝක පෙර 400 යුරෝක් පට ගන්න පුළුවන් හාල් කිලෝ දෙකම ආරයි ගන්න වගේ මුදලේ අගේ වැටි දැන් බලන්න අපි දීපු ණය තියෙනවා රුපියල් 80ට හාල් දීති
අසුවට හාල් තියෙද්දි අර කඩේ 80ට 84ට හාල් තියෙද්දි අපි දීපු නැහැ තියෙනවා තව හම්බුන්නේ තමයි හිතවුතුන් වෙනවා ඒතොලේ දැන් හම්බුනොත් දැන් 200ට නේ හාල් ගන්නෙ බලන්න ණයගල්තුන් කරන අපි මේ වගේ අවස්ථාවක් නැහැනේ ඇයි මුදලේ අගේ පහත වැටලන්නේ මුදලෙන් ගන්න පුළුවන් බාණ්ඩහසෝ අපිට පහත වැටලන්නේ එන මුදලේ කාර්ය හතර ලියුවා යටින් මෙහෙම ලියන මෙහෙම දැම්මත් කමක් නැහැ නැත්තම් මුලින් මෙහෙම දැම්මත් කමක් නැහැ මෙහෙම දැම්මත් කමක් නැහැ යටින් මෙහෙම ලියන මුදලේ ඉහත කාර්යයන් හතරෙන් මුදලේ ඉහත කාර්යයන් හතරෙන් මුදලේ ඉහත කාර්යයන් හතරෙන් මුදලේ ඉහත කාර්යයන් හතරෙන් प्राथमिक कार्य हेतु आर्थिक कुमन तत्व आर्थिक कुमन तत्व पैरतिया आर्थिक कुमन तत्व पैरतिया आर्थिक कुमन तत्व पैरतिया එම කාර්යන් දෙක ඉටු වීමයි එම කාර්යන් දෙක ඉටු වීමයි එම කාර්යන් දෙක ඉටු වීමයි වෙනම ලියන්න නමුත් තෙවනහා සිවුණ කාර්යන් නමුත් තෙවනහා සිවුණ කාර්යන් मुदले व्युत्पन्न कारण එම කාර්යයන් ආර්ථිකයක එම කාර්යයන් ආර්ථිකයක එම කාර්යයන් ආර්ථිකයක උද්දමනකාරී තත්ත්වයක් පවතින විට ඉටු නොවේ උද්දමනකාරී තත්ත්වයක් පවතින විට ඉටු නොවේ हेतु मुदले क्रयशक्ति अडुनिसा हेतु मुदले क्रयशक्ति मुदले आगे मुदले क्रयशक्ति मुदले आगे अडुनिसा धने मुदले रेस कर गई नहीं मटा धने मुदलिन रेस कर गई नहीं मटा कल पशु गेहूं किरी मटा मिनसुन मेलिए कल पशु गेहूं किरी मटा मिनसुन मेलिए मुदले कारण उठाई मुदले कारण मत्ती बैग दिया मुदले कार अभी दम बल मुदले आगे मुदले आगे
අපි කියනවා value of money value of money මුදලේ අගය value of money මුදලේ අගය මේක දැන් බාණ්ඩ හා සේවාවල අගය මනින්නේ මුදල් වලින් මේ පැනක රුපියල් 150 වසෙන් ගමන් කරන රුපියල් 80යි පොල් ගෙඩියක් රුපියල් 100යි හාල් කිලෝවක් 200යි සීනි කිලෝවක් 220යි එතන බාණ්ඩ හා සේවාවල වටිනාකමනේ රුපියල් බාණ්ඩ හා සේවාවල වටිනාකමනේ රුපියල් රුපියල් වටිනාකමනේ මුදල් වටිනාකමනේ මුදල් වලින් ගන්න පුළුවන් බාණ්ඩ හා සේවා ප්‍රමාණය මුදලකින් ගන්න පුළුවන් බාණ්ඩ හා සේවා ප්‍රමාණය වැඩි නම් මුදලයගේ වැඩි මුදල් වලින් ගන්න පුළුවන් බාණ්ඩ හා සේවා ප්‍රමාණය අඩු නම් මුදලයගේ අඩුයි ගන්න පුළුවන් බාණ්ඩ හා සේවා ප්‍රමාණය කියන්නේ මුදලේ ක්‍රය ශක්තිය purchasing power එක purchasing power මුදලේ ක්‍රය ශක්තිය purchasing power යම් මුදලකින් ගන්න පුළුවන් බාණ්ඩ හා සේවා ප්‍රමාණය purchasing power मुदले आगे कोटस देखा मुगल तो कोटस देखा एकात तो नहीं मुदले अभ्यंतर आगे मुदले अभ्यंतर आगे अभ्यंतर अभ्यंतर क्या है देसी आगे अनित्य तो नहीं मुदले बाहर मुदले बाहर विदेशी आगे රටක යම් මුදල් ලේඛකයට රට තුල ගන්න පුළුවන් බාණ්ඩ හා සේවා ප්‍රමාණය මුදලේ අභ්‍යන්තර අගය. රටක මුදල් ලේඛකයකට රටක මුදල ගන්න රුපියලකට ගන්න පුළුවන් බාණ්ඩ හා සේවා ප්‍රමාණය මුදලේ අභ්‍යන්තර අගය. මුදලේ අභ්‍යන්තර අගය තීරණය වන්නේ දේශීය මිල මට්ටම මත. දේශීය මිල මට්ටම වැඩි නම් දේශීය මිල මට්ටම වැඩි නම් මුදලින් ගන්න පුළුවන් බාණ්ඩ හා සේවා ප්‍රමාණය අඩුයි මුදලේ අගය අඩුයි. දේශීය මිල මට්ටම අඩු නම් මුදලේ අගය වැඩි මුදලේ දේශීය අගය නැත්නම් අභ්‍යන්තර අගය හොයන්නේ මේක හොයන්නේ රුපියල බෙදනවා මිල දර්ශකය මිල දර්ශකය රුපියල බෙදන මිල දර්ශකය වැඩි කරන සීයේ මිල දර්ශකයේ වර්තමාන අගය වර්තමාන අගය වැඩි කරන සීයේ මුදලේ බාහිර අගය වන්නේ මුදලේ බාහිර අගය කියලා කියන්නේ දැන් අභ්‍යන්තර අගය කිව්වේ මුදල් ලේඛකයට රට තුන ගන්න පුළුවන් බාණ්ඩ හසුරුව ප්‍රමාණයනේ ඒක මිල මට්ටමක් තියෙනවා බාහිර අගය කියන්නේ පිටරට දාන්න පුළුවන් බාණ්ඩ හසුරුව ප්‍රමාණය නෙවෙයි. මුදලේ බාහිර අගය කියලා කියන්නේ රටක මුදල් ලේඛකයට ගන්න පුළුවන් විදේශ මුදල් ලේඛක ප්‍රමාණය. රුපියල් ඩොලර් කීයක් ගන්න පුළුවන්ද? රුපියල්ට යෙන් කීයක් ගන්න පුළුවන්ද? ඒක තීරණය වෙන්නේ විනිමය අනුපාතය මත. මේක තීරණය වෙන්නේ පොදු මිල මට්ටම මත. රටේ මිල මට්ටම මත. මේක තීරණය වෙන්නේ විනිමය අනුපාතය මත. විනිමය අනුපාතය. ඒක ගණනය කරන්නේ රුපියල බෙදනවා. රුපියල එක එක ඉලක්කම දානවා. ඒ ඉලක්කමෙන් රුපියල කියලා ඔයාලට අවබෝධයක් නැවොත් කියලා මම දැම්මේ. රුපියල බෙදනවා. විදේශ විනිමය අනුපාතය. වැඩි කරනවා C. වැඩි කරනවා C අවසන් විනිමය අනුපාතය. විනිමය අනුපාතය. ඒක ලියවෝ මේක. මුදලේ අගය රටක මුදලේ අගය රටකේ රටක මුදලේ අගය හේවත් රටක මුදලේ අගය හේවත් ක්‍රය ශක්තිය රටක මුදලේ අගය හේවත් ක්‍රය ශක්තිය
කොටස් දෙකකි කොටස් දෙකකි කොටස් දෙකකි එනම් මේක මුදලේ අභ්‍යන්තර ඇලිරා දේශීය අගය මුදලේ අභ්‍යන්තර ඇලිරා දේශීය අගය අභ්‍යන්තර මුදලේ අභ්‍යන්තර ඇලිරා දේශීය අගය දෙක මුදලේ බාහිර ඇලිරා විදේශීය අගය मुदले बाहर अलग विदेशी आगे थोड़ी महत्व वाली आने मुदले अभ्यंतर आगे में मुदले अभ्यंतर आगे मुदले अभ्यंतर आगे ये अर्थ लिया ने मुदले अभ्यंतर आगे आनो मुदले अभ्यंतर आगे आनो मुदले अभ्यंतर आगे आनो रटक मुदल एक केट रटक मुदल एक के केट रटक मुदल एक के केट रटक तुल गत है कि रटक तुल गत है कि रटक तुल गत है कि बांडहा सेवा प्रमाण रटतुल मिलदी गत है कि बांडहा सेवा प्रमाण बांडहा सेवा प्रमाण देशीय मिलमट्टम मत मिलमट्ट मंडल देशीय मिलमट्ट मत तीरने ये देशीय मिलमट्ट मत तीरने विनमिया मुदले अभ्यंतर आगे गलने करे मुदले अभ्यंतर आगे गलने करे पात सूत्र मुदले अभ्यंतर आगे गणनी करनी पात सूत्रेनी सूत्र समान लगुन रुपय वेदनवा रुपय वेदना एक कीने के वेदनवा मिलदास के वर्तमान आगे मिलमट्टमल विनाश्री मणिन्ने मिलदास को अभी उद्धव पाठ की कथा कर मिलगण सिद्ध विनाश्री मणिन्ने मिलदास को පාරිභෝග මිලදාසකයන් පුළුවන් තෝගාලේ මිලදාසකයන් පුළුවන් නිස්පාදිත මිලදාසකයන් පුළුවන් අපනේ මිලදාසකයන් පුළුවන් ආනේ මිලදාසකයන් පුළුවන් මිලදාසකේ මිලදාස මිලදාසකේ වර්තමාන අගය වැඩි කරන 100 වැඩි කරන 100 රුපියල බෙදලා මිලදාසකේ වර්තමාන අගය වැඩි කරන 100 යටි ලියන මෙහෙම යටි ලියන මෙහෙම දේශීය මිල මට්ටම වැඩි නම් देशीय मिल मट देशीय मिल मट मुदले अभ्यंतर आगे अडवतर मुदले अभ्यंतर आगे अडवतर मिल मट अडुनम मुदले अभ्यंतर आगे वेडिय मुदले अभ्यंतर आगे वेडिय इनम देशीय मिलमट्टमत इनम देशीय मिलमट्टमत इनम देशीय मिलमट्टमत मुदले अभ्यंतर आगे अतरेत्ते मुदले अभ्यंतर आगे अतर प्रतिलोम संबंध आवेकी प्रतिलोम संबंध आवेकी प्रतिलोम संबंध आवेकी ईलग मात्र आवे मुदले बाहर आगे मुदले बाहर आगे मुदले बाहर आगे
හසියෙන් බහුවර්ණයක වුණොත් මේ පොයින්ට් තමයි වැදගත් වෙන්නේ. මුදේ බාහිර අංගය. මේ මොනියද? යම් රටක මුදල් ලේඛකයකට ගත හැකි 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 විදේශ මුදල් ලේඛක ප්‍රමාණය විදේශීය මුදල් ලේඛක ප්‍රමාණය විදේශීය මුදල් ලේඛක ප්‍රමාණය විදේශීය මුදල් ඒක ප්‍රමාණය විදේශීය මුදල් ඒක ප්‍රමාණය මුදලේ බාහිර අගය ලෙස හඳුන්වනවා මුදලේ බාහිර අගය ලෙස හඳුන්වනවා රටක මුදලේ බාහිර අගය තීරණය වන්නේ රටක මුදලේ බාහිර අගය තීරණය වන්නේ ඒ රට විදේශ විනිමය අනුපාතිකෙහි ඒ රට විදේශ විනිමය අනුපාතිකෙහි තරම මතයි තරම කියන ප්‍රමාණයනේ තරම මතයි අන්න දැන් කරන්නේ විදේශ විනිමය අනුපාතිකය කියන්නේ मुलिम पटांगा मुदले बाहर आगे पात सूत्र निकल है मुदले बाहर आगे पात सूत्र निकल है रुपये लगे दिन विदेश विनिमय अनुपात की रुपये लगे दिन विदेश विनिमय अनुपात की රටක විදේශ විනිමය අනුපාතිකය සේවීන ලංකාවේ සේවීම කතා කරන විදිහේදී සේවීය සේවීම ෂේ කියන්නේ ඩොලරයට රුපියල් 100 තිබුණා 150 200 250 300 සේවේ රටක විදේශ විනිමය අනුපාතිකය සේවීන සේවීන වරකට දාන්න අවප්‍රමාණය අවප්‍රමාණය मुदले बाहर आगे अड़ अतर वर्तमान बाहर आगे अड़ मुदले बाहर आगे अड़ अतर विनिमय अनुपात के आगे यह ले आएगा විනිමය අනුපාත කිය age ඉහළ යනවා ඉහළ යයි කියන්නේ ඩොලර් එකට උවමාරු වෙන රුපියල් සංඛ්‍යාව 100 50 20 10 ඒ විදිහට එනවනම් අඩු වීගෙන එනවනම් විදේශ විනිමය අනුපාතකයේ age ඉහළ යයි නම් වරය පිළියන ප්‍රතිප්‍රමාණය ප්‍රතිප්‍රමාණය මුදලෙහි බාහිර age වැඩිය मुदले बाहर आगे वैडिय अपने गान डॉलर प्रमाणे अपने रुपये के गान डॉलर प्रमाणे वैडिय शेयर में लोगों टे अड़ू अपने डॉलर के गान रुपये तुंसी है तक पितरों आरमुना ने तुंसी है रे डॉलर बुढ़ा गान टूड़क एरलिया ने किसे बता රටක මුදලේ අභ්‍යන්තර අගය කෙසේද රටක මුදලේ අභ්‍යන්තර අගය හා රටක මුදලේ අභ්‍යන්තර අගය හා බාහිර අගය අතර පවතින සම්බන්ධතාවය වන්නේ අතර පවතින සම්බන්ධතාව වන්නේ
අභ්‍යන්තර අගය පිරිහෙන විට දැන් වර්තමාන ලංකාවේ අභ්‍යන්තර අගය පිරිහලානේ අභ්‍යන්තර අගය පිරිහෙන විට බාහිර අගයේද පිරිහීම බාහිර අගයේද පිරිහීම මේ මුදලේ අභ්‍යන්තර අගය බාහිර අගය අතර තියෙන සම්බන්ධය අභ්‍යන්තර අගය පිරිහෙනකොට බාහිර අගයත් පිරිහෙනවා එමින්ම අභ්‍යන්තර අගය ඉහළ යන විට එමින්ම අභ්‍යන්තර අගය ඉහළ යන විට බාහිර අගයේද ඉහළ යන බාහිර අගයේද ඉහළ යන අභ්‍යන්තර අගය ඉහළ යන විට බාහිර අගයේද ඉහළ යන බාහිර අගයේද ඉහළ යන වුණ මුදලේ අගය හොඳට කියවන්න ගොඩක් කතා කරා මුදල් කතා කරා මුදල් සම්බන්ධයෙන් ඔය මූලික ටික දැන් තමයි ඔයාලට එන්න ඕනේ මුදල් ඉල්ලුම මුදල් සැපයුම අධිබලති මුදල් මුදල් ගුණක ඔය ටික ඉස්සෙල්ලා කියන ගාන ඔළුව අවුල් වෙනවා අනිවාර්යෙන් වෙනවා තේරෙන්නේ නැහැ තේරෙන්නේ නැහැ මේ අවුරුද්ද තේරෙනකොට ලබන අවුරුද්ද තේරෙන්නේම නැහැ ඒක නේන්නේ දැන් ඔයාලට ප්‍රතිපෝස් කෝල්ට ගිහපොයට පැහැදිලි ඇති මුදල් සැපයුම මොකුත් තේරෙන්නේ නැහැ ඔන්න දැන් මම මේ මුදල් පාඩමේ මූලික ටික ඉවරයි මට තව දවසකදී අවශ්‍ය අනිත් ටික බැංකු කරන එක කතා කරන්න තව දවස් දෙකකදී අවසන් වෙනවා එහෙනම් මතක තියාගන්න මේ ටික හොඳට තේරුම් ගත්තම රෙකෝඩින් එක 203 සැරේ බලලා මෙච්ච තේරුම් ගත්තම මම ඊළඟට යන මාතෘකාව තමයි මතුරඩියා තියෙන මුදල් ඉල්ලු මුදල් ඉල්ලු ද්‍රව සීලතාව වර්ණ නිය श्रीलंका වාණිජ බැංකුවේ මහ බැංකුවටයි අර අර මංගෙන් කියු ටිකටයි දවස් දෙකක් ඇයි ඉතින් ඔසන ඊට පස්සේ අපට ඒ අවසන් වෙනවා කියලා කියන්නේ පාඩම් තුනක් වෙයි 8 9 10 පාඩම් තුනක් අවසන් ඊට පස්සේ අපට තව තියෙන්නේ ගේම්ස් සලෙක්ෂනේ වීඩියෝ අනුපාතය මිල මට්ටම් ඔය කාලින සංඛ්‍යාවත් ඒ ටිකත් එක්ක සම්පූර්ණ වෙනවා නැවත නැවත කරන්න මේ පාඩම හොඳ තේරුම් ගත්තට පස්සේ ඉදිරි අපට පහසු වෙනවා. අපි වෙන අද පාඩම මේ ගානින් නතර කරනවා. මොකද අපිට මාතෘකාව තියෙන්නේ මුදල් ඉල්ලු මුදලට තිල්ලුව නැත්නම් මුදල් ඉල්ලුම අපි ඒ ටික ඊළඟ දවසේ බලමු. දවසේ කියනකොට ඇත්තෙම අපට සතියක් හිටියෙ නම් ඉන්නේ 19 වෙනිදා සමහර විට මම හැමදාම කිව්වට සමහර විට ඊට කලින් අපි සාකච්ඡා වෙන්න පුළුවන්. තියෙන සීරු ගැටලු මේ පාඩම් සාකච්ඡා කරන දේ තියෙන මත වෙන ගැටලු සියල්ල මට වෙනම ඉන්බොක්ස් කරන්න. එතකොට ඒ ටික අපිට ආයෙ සාකච්ඡා කරන්න පුළුවන්. අපි ආයෙ ක්ලාස් එකේදී හමු වෙමු. ආයෙත්